ඒ භාග්‍යවත් වූ අරහත් වූ සම්මා සම්බුදුරජාණන් වහන්සේට අපගේ නමස්කාරය වේවා. නමෝ බුද්ධාය. අදිනෙදිත් දම්සභා මණ්ඩපයේට පින්වත් ස්වාමින් වහන්සේ සුපුරුදු පරිදි වැඩම කොට වදාලා උන්වහන්සේව ඉතාමත් ගෞරවෙන් පාද නමස්කාර පූර්වකව අප පිළිගන්නවා අද දිනේ උතුම් වැඩසටහන සඳහා. අද මිහිඳු පුර අටවක පොහොය දිනය. මෙහෙම කිව්වම බොහෝ දෙනෙකුට වටහා ගන්නට පුළුවන් කමක් ලැබෙයි කියලා මම විශ්වාස කරන්නේ නැහැ. මොකද බොහෝ දෙනෙකුට මේ දවස වර්තමානයේ අමතක වෙලා තිබෙන නිසා. මිහිඳු පුර අටවක පොහොය දින. පුර අටවක පොහොය දිනය නම් පින්වත් ඔබට අනිවාර්යෙන් මතක ඇතිනේ. හැබැයි අද මේ අපි කතා කරන දිනය මිහිඳු පුර අටවක පොහොය දිනේ වන්නේ ඇයි? ශාසනික වශයෙන් බෞද්ධයන් විදිහට ඒ වගේම යහපත් සංස්කෘතියකට උරුමකම් කියන සිංහලයන් විදිහට අද මේ මුහුදු පුර අටවක පොහොය දිනේ පිළිබඳව දැන ගැනීම ඉතාමත් වටින කාරණාවක් බවට පත් වෙනවා. අද මිහිඳු පුර අටවක පොහොය දිනේ මා කැමති එතනින්ම අපේ සාකච්ඡාව ආරම්භ කරනවා නම් මොකද පින්වත් ස්වාමීන් වහන්සේ මේ කාරණේ අද අපි දැනගත්තාට අතීතයේ හිටපු ඇතුන් දැනගෙන සිටියාට වර්තමානයේ සිටින බොහෝ දෙනෙකුට මේ පිළිබඳව ලොකු දැනීමක් හැඟීමක් ඇති දවසක් බවට පත් වෙලා නැහැ. ඒ නිසා මා කැමති අනුකම්පා සහිතව මේ පිළිබඳව පැහැදිලි කරගන්නට. ඒ භාග්‍යවත් අරහත් සම්මා සම්බුදුරජාණන් වහන්සේට මාගේ නමස්කාරය වේවා. මාහට මේ උතුම් ධර්මය කියා දුන් පරම පූජනීය ගුරු දේවෝත්තම පින්වත් ලොකු ස්වාමීන් වහන්සේට මාගේ නමස්කාරය වේවා. ශ්‍රද්ධාවන්ත පින්වතුනි, අදත් දම්සභා මණ්ඩපේ මේ විදිහට ආරම්භ වෙනවා. ඉතින් දම්සභා මණ්ඩපයෙන් අපෙන් පළමුවෙන් මැහුවේ ශ්‍රී මිහිඳු පුර අටවක පොහොය දිනේ පිළිබඳව. පින්න තමිල, මේ ශ්‍රී මිහිඳු පුර අටවක පොහොය දිනේ ගැන අපි කතා කරද්දී අපට ඒ සඳහා මූලාශ්‍රය වශයෙන් සලකන්න වෙන්නේ මේ සිංහල ජාතිය, ඒ වගේම සම්බුද්ධ ශාසනයේ ඉතිහාස කතාව වන මහා වංශයයි. ඉතින් මේ මහා වංශේ මිහිඳු මහරහතන් වහන්සේ ගැනත්, ඒ වගේම ලංකාවට සම්බුද්ධ ශාසනය පිහිටි ආකාරය පිළිබඳවත්, අපට ඒ ශ්‍රේෂ්ඨ දායාදේ ලැබුණු ආකාරය පිළිබඳවත් ඉතාමත්ම විස්තර සහිතව කරුණු කාරණා ඇතුළත් වෙනවා. මං හිතන්නේ ඔබත් පොසොන් පුන් පොහෝ දිනේ දවසට බොහෝ කොට මේ පිළිබඳව කරුණු කාරණා ශ්‍රවණය කරනවා. මිහිඳු මහරහතන් වහන්සේ ලංකාවට වැඩපු හැටි, ඒ මිහිඳු මහරහතන් වහන්සේත් එක්ක වැඩම කරපු ධර්මදූත පිරිස ගැන, සුමන සාමණේරයන් වහන්සේ ගැන, ඊට පස්සේ දේවානම්පියතිස්ස රජතුමාව මුණගැහිච්ච හැටි, ඒ දේවානම්පියතිස්ස රජතුමාගේ බුද්ධිය පරීක්ෂා කරන්න අහපු පැන, අඹ පැනය, ඥාති පැනය, මේව ගැන අපි සාමාන්‍ය විස්තර අහලා තියෙනවා. හැබැයි බොහෝකොට පොසොන් පුන් පොහෝ දිනේදී ආරම්භ වෙන මේ කතිකාව ඒ මිහිඳු මහරහතන් වහන්සේගේ ජීවිතයේ අවසාන කාලයේ ගත වෙච්ච හැටි පිළිබඳව කතා නොකරම බොහෝ විට මං හිතන්නේ කාල වේලා මදි වීමත් එක්කම අවසන් වෙලා යනවා. මොකද පොසොන් පුන් පොහෝ දිනේ වැදගත්කම වෙන්නේ ලක්දිවට බුදුසසුන ගින ආදිනේ නිසා. නමුත් අමිල, දැන් මෙතනදී මේ ශ්‍රී මිහිඳු පුර අටවක පොහෝ දිනය අපට වැදගත් වෙන්නේ මිහිඳු මහරහතන් වහන්සේ පිරිනිවන් පා වදාළ දිනය වප් මාසයේ පුර අටවක පොහෝ දිනේ නිසායි. ඉතින් මේ පිළිබඳ විස්තර මේ මහා වංශේ ඉතාමත්ම අපූර්වට, ඉතාමත්ම මනරම් විදිහට ඇතුළත් වෙලා තියෙනවා. අපගේ ගුරු දේවෝත්තම පින්වත් ලොකු ස්වාමීන් වහන්සේ මහා වංශේ සරල සිංහලයට පරිවර්තනය කළා. ශ්‍රේෂ්ඨ උත්තමයන්ගේ පරම්පරා කතාව මහා වංශේ නමින්. ඉතින් මේ මහා වංශ පරිවර්තනය පරිශීලනය කරන බොහෝ දෙනෙකුට තමන්ට තේරෙන විදිහට තේරෙන භාෂාවෙන් සරලව මේ මහා වංශේ ඇතුළත් පාලි ගාථාවන්හි අර්ථ ඉගෙන ගන්න අවස්ථාව ලැබෙනවා. ඉතින් මහා වංශේ 20 වෙනි පරිච්ඡේදයේ තමයි මිහිඳු මහරහතන් වහන්සේගේ පරිනිර්වාණය ගැන කරුණු කාරණා ඇතුළත් වෙන්නේ. මං හිතන්නේ අමිල,
ශ්‍රී ලංකාවාසී බෞද්ධ පිරිස විදිහට මිහිඳු මහරහතන් වහන්සේට කෘතගුණ සලකලා අපට අවසන් කරන්න බෑ. අපි යම් දවසක මගඵල සාක්ෂාත් නොකර ඒ මිහිඳු මහරහතන් වහන්සේ වදාළ දහම් ප්‍රතිපදාව අනුගමනය නොකර ඒ මිහිඳු මහරහතන් වහන්සේ වදාළ අපගේ භාග්‍යතුන් වහන්සේ අනුදැන වදාළ දහම් ප්‍රතිපදාව තුළ හික්මෙන්නේ නැතුව අපි කොහොමනම් මිහිඳු මහරහතන් වහන්සේට කෘතගුණ සලකන්නේද? උන්වහන්සේගෙන් අපට දායාද වුණ දේ අපට මෙතෙකයි කියලා ප්‍රමාණ කරන්න බැරි එකක්. අපි අනිකුත් සියල්ලම පසකින් තැබුවත් ඒ මනාකොට දුක් නිවාලන අමා ධර්මයේ දායාද කිරීමම අපට පමන කළ නොහැකි. ඒ විතරක් නෙවෙයි, ජයශ්‍රී මහා විජයශ්‍රී මහා බෝධිරාජයන් වහන්සේ අපට දායාද වුණේ මිහිඳු මහරහතන් වහන්සේ නිසායි. ඒ වගේම තූපාරාම මහා සෑ රජුන් ඒ තවතිසා දෙව්ලොව වැඩ හිටි, තවතිසා දෙව්ලොව මනාව පිහිටා තිබූ දකුණු අකුඩාතුන් වහන්සේ අපට ලැබුණේ මිහිඳු මහරහතන් වහන්සේ නිසායි. භාග්‍යතුන් වහන්සේ දන් වැළඳූ පාත්‍රය අපට ලැබුණේ මිහිඳු මහරහතන් වහන්සේ නිසායි. පාත්‍රයක් පුරාවට ඒ සර්වඥ ධාතුන් වහන්සේලා ලබන්න තරම් අපේ මාතෘභූමිය වාසනාවන්ත වුණේ මිහිඳු මහරහතන් වහන්සේ නිසායි. ඉතින් මේ මිහිඳු මහරහතන් වහන්සේගේ අසිරිමත් ජීවිතය ගැන කතා කරද්දී ඒ ජීවිතයේ අවසානයේ ගෙවිච්ච හැටි ගැන හරි ලස්සනට මේ මහාවංශයේ 20 පරිච්ඡේදයේ කරුණු තියෙනවා. ඉතින් මම හිතුවා මිල අද ධම්සභා මණ්ඩපයේ ආරම්භයේදී මේ මහාවංශයේ 20 පරිච්ඡේදය ගැන පුංචි සිහි කිරීමක් කරන්න. එය හැඳින්වෙන්නේ තේර පරිනිබ්බාණං නමේ තිරුන් වහන්සේගේ පිරිනිවීම. මේ තිරුන් වහන්සේ මිහිඳු මහරහතන් වහන්සේ. ඉතින් එහිදී පළමුවෙන්ම මේ පරිච්ඡේදය ආරම්භ වෙන්නේ ධර්මාශෝක මහාධිරාජයා ගැන කරුණු සඳහන් කරලා. අට්ටා රසම්හි වස්සම්හි ධම්මාශෝකස්ස රාජිනෝ මහාමේඝ වනාරාමේ මහා බෝධි පතිට්ඨති. එතකොට ධර්මාශෝක රජුරෝ 18 අවුරුද්දේ ලංකාද්වීපේ මහමෙවුනා උයනේ ජයශ්‍රී මහා බෝධීන් වහන්සේ පිහිටුවා වදාලා. ඒ කියන්නේ ධර්මාශෝක රජතුමා රජ වෙලා 18 අවුරුද්දේදී තමයි අපේ ලංකාද්වීපේ මහමෙවුනා උද්‍යානයේ ජයශ්‍රී මහා බෝධිරාජයන් වහන්සේ පිහිටවීම සිදු කළේ. තතෝ ද්වාදසමේ වස්සේ මහේසීතස්ස රාජිනෝ ඊට 12 අවුරුද්දකට පස්සේ, ඒ කියන්නේ ජයශ්‍රී මහා බෝධිරාජයන් වහන්සේ අනුරාධපුරයේ මහමෙවුනා උයනේ පිහිටවලා ඒ දක්ෂින ශාකාරත්නය තවත් අවුරුදු 12ක් ගත වුණාට පස්සේ ඒ රජතුමාගේ ප්‍රිය වූ මහේෂිකාව පියා අසන්ධි මිත්තාසා, ඒ අග්‍ර මහේෂිකාව උනේ අමිල අසන්ධි මිත්‍රා කියන බිසවයි. ඉතින් ඒ ප්‍රිය වූ අසන්ධි මිත්‍රා කියන බිසව මතා සම්බුද්ධ මාමකා, ඇය බොහෝම සම්බුදු ශාසනයට ප්‍රිය වාසය කළා. බුදුරජාණන් වහන්සේ ගැන බොහෝම පැහැදීමෙන් වාසය කළේ. තිරුවන් සරණ ගිහිල්ලා මේ අසන්ධි මිත්‍රා කියන බිසව කලුරිය කරනවා. ඒ කියන්නේ ධර්මාශෝක රජතුමා රජ වෙලා අවුරුදු හරියටම 30කට පස්සේ. ඉතින් මේ අසන්ධි මිත්‍රාව ධර්මාශෝක මහරජතුමත් එක්ක සංසාරේ ආපු කෙනෙක්. ඒ ගැන විස්තරත් මේ මහාවංශේ කලින් පරිච්ඡේදයක තියෙනවා. ඒ කියන්නේ අමිල එක්තරා කාලෙක පසේබුදුවරු මේ ලෝකෙට පහළ වෙද්දී, ඒ කියන්නේ බුදුවරු පහළ වෙන කාලෙට කලින්නේ පසේබුදුවරු පහළ වෙන්නේ. මේ ලෝකේ බුද්ධ ශාසනයක් නොමැති කාලේ ඒ පසේබුදුවරු පහළ වෙන යුගයේ එක මීපැණි වෙළඳසලක් තිබ්බා. මේ මීපැණි වෙළඳසල හවුල් ව්‍යාපාරයක් විදිහටයි ක්‍රියාත්මක වුණේ සහෝදරයෝ 3 දෙනෙක්ගේ. ඒ සහෝදරයෝ 3 දෙනාගෙන් එක සහෝදරෙක් වෙළඳසැලේ හිටියා මීපැණි විකුණන්න. තව දෙන්නෙක් අනිත් දෙන්නා මොකද කළේ,
උදේම පිටත් වෙලා යනවා මහ වනයේට මී වද කඩාගෙන එන්න. ගොඩාක් මහන්සි වෙලා හවස් වෙද්දි මී වද කඩාගෙන ඇවිත් මේ වෙළඳසැලට බාර දෙනවා සහෝදරයාට. සහෝදරයා විකුණන මී වද වලින් ලැබෙන මුදල සමව තුනට බෙදෙනවා. එහෙම තමයි මේ ව්‍යාපාරය කළේ. ඔය අතර ගන්ධමාන කියන පර්වතයේ හිටපු පසේ බුදුරජාණන් වහන්සේ නමක්ගේ ශරීරයේ තුවාල වගයක් ඇති වුණා. මේ ඇතිවෙච්ච තුවාල මේ ශරීරයේ හැමේ ඇතිවෙච්ච වන සුව කරන්න ඖෂධයේ විදිහට යෙදුණි මී පැණි. නමුත් ගන්ධමාන පර්වතයේ ඒ විදිහට මී පැණි හොයාගන්න තිබුණේ නැහැ. අනිත් එක නොපිලිගැන්නෝ දෙයක් උන්වහන්සේලා පරිභෝග කරන්නෙත් නැහැනේ. ඉතින් මේ බව දැනගත්ත තවත් පසේ බුදුරජාණන් වහන්සේ නමක් කල්පනා කළා. තමන් වහන්සේ වැඩ සිටින ගන්ධමාන පර්වතයේම වාසය කරන රෝගාතුරව සිටින මේ පසේ බුදුරජාණන් වහන්සේට මී පැණි වලින් උපස්ථාන කරන්න ඕනේ කියලා. උන්වහන්සේ පාත්‍රය අරගෙන අහසට පැන නැගිලා මී පැණි වෙළඳසල තිබෙන ප්‍රදේශයෙන් පිණ්ඩපාතේ වැඩියා. හැබැයි උන්වහන්සේ පිණ්ඩපාතේ වැඩි මී පැණි. එතකොට ඔතන ගඟක් තිබුණා. මේ ගඟෙන් එතෙර වෙද්දී මේ ගඟට එක්තරා දාසියක් වතුර ගෙනියන්න ආවා. මේ පැන් ගෙනියන්න ආපු දාසිය පසේ බුදුරජාණන් වහන්සේව දැකලා හිතේ මහා චිත්ත ප්‍රසාදයක් උපදව ගත්තා. දැන් මෙයා රාජමහේසිකාවක් නෙවෙයි, සිටුවරියක් නෙවෙයි, එහෙම නැත්නම් ප්‍රබල මහායමති කෙනෙක්ගේ මහේසිකාවක් නෙවෙයි. මේ කවුද? නිකම්ම නිකම් දාසියක්. මේ දාසියගේ හිතේ ඉපදෙච්ච දේ ප්‍රබලයි. මොකද ඉපදුනේ? ජීවිතය අවබෝධ කළ උත්තමයන් වහන්සේ නමක් ගැන ඇතිවෙච්ච පැහැදීම. දාසිය වන්දනා කරලා අහනවා, අනේ ස්වාමීනි, ඔබ වහන්සේලා අපිට දකින්ට දුර්ලභයි. අනේ ස්වාමීනි, ඔබ වහන්සේ මේ අද මේ පිඬු සිඟා වඩින්නේ කුමක් අපේක්ෂාවෙන්ද? පසේ බුදුරජාණන් වහන්සේ සැලකලා පින්වතිය, මා සමග ගන්ධමාන පර්වතයේ වැඩ සිටින පසේ බුදුරජාණන් වහන්සේ නමක් ගිලන් වෙලා මී පැණි පිණිසයි පිඬු සිඟා වඩින්නේ. ඒ වෙලාවේ අර දාසියට දෙන්න මී පැණි තිබුණේ නැහැ. දාසිය මොකද කළේ? දාසියට සිහි වුණා. නමුත් මෙතනින් නුදුරේ ආසන්න තැනක වෙළඳසැලක් තියෙනවා. එතනට වැඩම කළොත් නම් මී පැණි ලැබේවි. දාසිය අත දිගු කරලා කිව්වා, අනේ ස්වාමීනි, අර පැත්තට වඩින්න. මෙන්න මෙච්චරක් දුර යද්දි මී පැණි වෙළඳසැලක් තියෙනවා. එතනින් ඔබ වහන්සේට මී පැණි ලැබේවි කියලා කිව්වා. පසේ බුදුරජාණන් වහන්සේත් යහපතී කියලා උත්තර දීලා නිශ්ශබ්දවම ඒ පැත්තට වැඩම කළා. දැන් මී පැණි වෙළඳසැලේ වෙළෙන්දා ඉන්නවා. දැන් මෙයා මහා ධනවත් කෙනෙක් නෙවෙයි. මෙයා මී පැණි විකුණන මී පැණි වෙළෙන්දෙක්. මී පැණි වෙළෙන්දා දැක්කා ශාන්ත ඉන්ද්‍රයන් ඇතුව පිඬු සිඟා වඩින පසේ බුදුරජාණන් වහන්සේව. හිත පහදව ගත්තා. දැන් බලන්න අවස්ථාව ලැබෙද්දී නුවණැති කෙනා පින් රැස් කරගන්න විදිහ. දැන් මම විශේෂයෙන්ම ඔබට සඳහන් කරන්න ඕනේ, ඔබත් ඇතැම් වෙලාවට මග තොටේදී පාර තොටේ ගමන් කරද්දී සමහර වෙලාවට පින්වත් ස්වාමින්වහන්සේලා දකින්නවනේ. සමහර ස්වාමින්වහන්සේලා මිල මුදල් පරිහරණයෙන් වැළකීලා ඒ බුදුරජාණන් වහන්සේ වදාළ සිල්පදේ ඒ විදිහටම ආරක්ෂා කරන්න උත්සාහ දරන ස්වාමින්වහන්සේලාත් ඉන්නවා. ඉතින් එතකොට ස්වාමින්වහන්සේලා ගමනක් වැඩම කරද්දි සමහර වෙලාවට දැන් වර්තමානයේ බස් රථවල ගමන් කරද්දි මිල මුදල් පරිහරණයක් නැති නිසා උන්වහන්සේලාට ඒ සඳහා ක්‍රමවේදයක් හැදිලා තියෙනවා. මොකක්ද ඒ ක්‍රමවේදේ? අර බස් කූපන් කියලා જાතියක්. එතකොට ඒ බස් කූපන් කියන එක ගමනාගමන මණ්ඩලයෙන් අරගෙන පූජා කරනවා ස්වාමින්වහන්සේලාට සදැහැති පිරිස්. එතකොට මේ පූජා කරන බස් කූපන් වලින් ගමන් යන්න පුළුවන්. හැබැයි ඒ පුළුවන් වෙන්නේ ගමනාගමන මණ්ඩලයටයි. අපි ස්ථීරන විදිහට කිව්වොත් CTB බස් වල විතරයි.
එතකොට මෙහෙම යද්දී සමහර වෙලාවට වෙලාව පහු වෙනවා. ස්වාමීන් වහන්සේලාට දාන වේල් වරදින අවස්ථා බොහෝකොට තියෙනවා. ඉතින් එතකොට මං හිතන්නේ ඔබට ඔබ කැපසරුප් දායකයන් විදිහට කැපසරුප් උපාසක උපාසිකාවන් විදිහට ඔබට පින් රැස් කරගන්න හොඳ අවස්ථාවක්. ස්වාමීන් වහන්සේ නමක් වැඩම කරද්දී වෙලාවත් හරි වගේ නම් මොකද දවල් 12න් පස්සේ පින්වත් ස්වාමීන් වහන්සලා පසුදා පහන් වනතුරු දානි වැළඳීමක් කරන්නේ නැහැ. අපි හිතමු වෙලාව 10:00, 11:00, 11:00 අතර වගේ නම් ඔබට පුළුවන් ඒ වැඩම කරන ස්වාමීන් වහන්සලා ඒ කවුරු හරි ස්වාමීන් වහන්සේ නමක් ළඟට ගිහිල්ලා වන්දනා කරලා අහන්න, අනේ ස්වාමීනි අවසරයි, ස්වාමීනි මට දානි ටිකක් පූජා කරන්න අවසරද කියලා ඔබ ඇහුවොත්, එතකොට ඔබට මං හිතන්නේ බොහෝ කොට පින් රැස් කරගන්න ලැබෙන අවස්ථාවක්. ඒක ගමනක් යද්දී යම් විදිහකට පූජා කරන දානෙට කියන්නේ ගමික දානය කියලා. මේ ගමික දානය තථාගතයන් වහන්සේ වදාළේ මහත්ඵල මහානිසංසදායක දානයක් කියලා. මොකද මහත්ඵල මහානිසංසදායක වෙන්නේ ගමනක් යද්දී ඒ ප්‍රදේශයේ කැපසරුප් දායකයෝනේ, ඒ ප්‍රදේශයේ ගෝචර ස්ථාන අඳුනගන්න දක්ෂනේ. ඒතට ඒත් එක්ක සුදුසු කැපකරුවෙක් හිටියෙත් නැත්තම් ගොඩක් වෙලාවට දානේ වරඳින්න තියෙන අවස්ථා වැඩි. ඉතින් මේ බඳු අවස්ථාවකදී පූජා කරන දානේ මහත්ඵල මහානිසංසදායක දානයක් බවට පත් වෙනවා. ඉතින් එහෙම පින් රැස් කරගැනීමේ අවස්ථාවක් ඔබට තියෙනවා. මට ඒක සිහිපත් කරන්න හිතුනේ බොහෝකොට බොහෝ ගිහි පිරිස් මේ Tamanට ලැබෙන මේ බඳු අවස්ථාව ගැන නොදැනීම නිසා. ඉතින් සමහර විට දැන් දුර ගමන් කරන බස් රථවල ගමන් කරද්දී ස්වාමීන් වහන්සලා බොහෝ කොට කරන්නේ කුසගින්නේම ඒ ගමන් කරනවා. ඊට පස්සේ පැන් ටිකක් වළඳලා පසුදා උදේට දානෙ වැළඳීම තමයි සිදු කරන්නේ. ඉතින් ඒ වගේ ගමික දාන මහත්ඵල මහානිසංස වෙන්නේ කාල දානයක් නිසානේ. ඒ වගේම තවත් මහත්ඵල මහානිසංස දානයක් තමයි අමිල ගිලාන දානය කියන්නේ. ඒතර දැන් මේ පැණිවල අවශ්‍යතාවයේ පැන නැගුණේ බෙහෙතක් විදිහටයි. ඒතර මේ පැණි පූජා කිරීම ගිලාන දානය. එතකොට මේ විලින්දා තේරුම් ගත්තා මේ පසේ බුදුරජාණන් වහන්සේට මේ පැණිවල අවශ්‍යතාවයක් තිබෙන බව. අනේ ස්වාමීනි වැඩ ඉන්නාසේක්වා, ස්වාමීනි මා කෙරෙහි අනුකම්පාවෙන් වැඩම කළාට ඔබ වහන්සිට බොහෝම පින් කියලා වන්දනා කරලා අර තමන් සතු හොඳම මීපැණි වලින් පාත්‍රයට මීපැණි වක් කරන්න පටන් ගත්තා. මෙයා කොච්චර සතුටෙන් මේ කිනා මේක කළාද කියන්නේ පාත්‍රේ පිරිලා ඉතිරිලා ගියා. පාත්‍රේ පිරිලා ඉතිරිලා යනකම් මීපැණි පූජා කළා. හරියට සතුටු වුණා. සතුටු වෙලා මෙයා ඒ දානේ පූජා කරලා මේ පින්වන්ත කෙනා ප්‍රාර්ථනාවක් කළා, මා විසින් මේ රැස් කරන ලද උතුම් පිණින් මට යම් දිනක දඹදිව මුළු දඹදිවම රාජ්‍ය ලැබේවා, මුළු දඹදිවටම රජ වෙන්න ලැබේවා කියලා ප්‍රාර්ථනා කළා. දැන් බලන්නේ ප්‍රාර්ථනාව මුළු දඹදිව රාජ්‍ය තමයි ප්‍රාර්ථනා කළේ. එහෙම හිතලා හිතුවා මාගේ අනසක අහසේ යොදුනක් විහිදේවා. යොදුනක් දුරට අහසේ, හැතැම්ම 10ක පමණ දුරට යොදුනක් දුරට අහසේ මගේ අනසක පැතිරේවා. ඒ වගේම පොළව අභ්‍යන්තරයටත් යොදුනක් දුරට මාගේ අනසක පැතිරේවා කියලා ප්‍රාර්ථනා කළා. ඒත් එක්කම හිතුවා යම් ධර්මයක් මේ උත්තමයන් වහන්සේ අවබෝධ කරනවාද, ඒ ධර්මය අවබෝධ කරන්නත් මට වාසනාව ලැබේවා කියලා හිතුවා. ඉතින් අයියේ අනිත් සහෝදරයෝ දෙන්නා ටික වෙලාවකින් දැන් හවස් වෙලා ගොඩාක් මහන්සි වෙලා අලුතෙන් මීපැණිට ඉක්කුත් අරගෙන එද්දී වෙළඳ සැලේ මීපැණි විකිණිච්ච බවක් පේනවා. දැන් තිබ්බ මීපැණි බෝතල් කීපයක්ම අඩුයි. සතුටු වෙලා ඇහුවා, ආ කොහොමද මීපැණි වෙළඳාමද? එතකොට අර සහෝදරයා කියනවා, අනේ සහෝදරවරුනි දුර්ලභ දෙයක් ලැබුණා. කසාවත් පොරවාගත් උත්තමයන් වහන්සේ නමක් වැඩම කළා.
මම උන්වහන්සේට මීපැණි පූජා කළා. ඉතින් අපි හැමෝටම මීපැණි වල කොටස ගානේ තුනෙන් එකක් අයිති නොවේ. ඉතින් ඔබ ඔබතුමන්ලගේ සහෝදරවරුන්ගේ කොටස් අනුමෝදන් වෙනසේක්වා කියලා කිව්වා. ඒ වෙලාවේ හැබැයි අමිල ඒ සහෝදරයව දෙන්නටම එකවර අනුමෝදන් වෙන්න බැරි වුණා. එක් විටම ඇති වුණේ නොසතුටක්. ඒ ඇති වෙච්ච නොසතුටත් එක්ක මොකද කළේ? ඒ නොසතුටත් එක්ක එක සහෝදරයෙක් කියනවා, ආ කසාවත් පුරවන්නේ කහපාට වස්ත්‍ර අඳින්නේ සැඩළු නොවේ. සැඩලකටවත් දුන්නද උඹ මේ පැණි කියලා අර පසේ බුදුරජාණන් වහන්සේට සැඩොල් වාදයෙන් කතා කළා. ඊට පස්සේ අනිත් එක්කිනා කියනවා, අනිත් සහෝදරයා, හා ඔය ශ්‍රමණයන් වහන්සේව තමුන්ගේ ඔය ශ්‍රමණයන් වහන්සේ මූදින් එහාටයි විසි කරන්න තිබ්බේ කියලා කිව්වා. හැබැයි පසේ බුදුරජාණන් වහන්සේගේ විස්තරේ ඇහුවට පස්සේ මේ සහෝදරයෝ දෙදෙනා හිත සැනකින් පහදවා ගත්තා. ඒ කියන්නේ අර අනිත් සහෝදරයා කිව්වා, හා හා සහෝදරවරුනි එහෙම කියන්න එපා, මුන්නහන්සේ එහෙම කෙනෙක් නෙවෙයි, මෙන්න මෙහිම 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 උත්තමයෙක් කියලා කියද්දී හිත පහදවාගෙන ඒ පින අනුමෝදන් වුණා. ඊට පස්සේ අර දැන් පසේ බුදුරජාණන් වහන්සේ වැඩම කරනවා ආපස්සට. ආපස්සට වැඩම කරද්දී අර දාසිය ගඟෙන් පැන් අරගෙන කලිත් උකුලේ තියාගෙන එදි මගදි මුණ ගැහුණා. දාසියට හිතුණා, ඈතදී පසේ බුදුරජාණන් වහන්සේව දකිද්දිම, අනේ අපේ උත්තමයන් වහන්සේට මේ මීපැණි ලැබුණ නැද්ද දන්නේ? මීපැණි ලැබුණේ නැත්තම් මම ණය වෙලා හරි මම මීපැණි අරන් දෙනවා කියලා හිතලා ළඟට ගිහිල්ලා කලේ පැත්තකින් තියලා අහනවා, අනේ ස්වාමීනි මීපැණි ලැබුණද? පසේ බුදුරජාණන් වහන්සේ විස්තරේ කිව්වා. හරි සතුටු වුණා දාසිය. ඒ පින අනුමෝදන් වෙලා දාසිය හිතනවා, මම අත දික් කරලා පින්නවනේ මේ පැණි තියෙන තැන. ඒ නිසානේ අර වෙලෙන්දටත් මේ පැණි පූජා කරගන්න ලැබුණේ. ඉතින් ඔහු යම් දවසක දඹදිවට අගරජු වෙනවද, එදාට මා ඔහුගේ අග්‍ර මහේෂිකාව වේවා. ඒ විතරක් නෙවෙයි, ඒ තව ප්‍රාර්ථනාවක් කළා. ඒ තමයි ඇය හිතුවා, මාගේ ශරීරය අතිශයින්ම රමණීය වේවා, හන්දි පේන්නේ නැති ශරීරයක් ලැබේවා කියලා. දැන් සාමාන්‍යයෙන් අපේ ඇඟේ හන්දි තියෙනවනේ, ජොයින්ට්ස් කියලා කියන්නේ අපි. ඕවා පෙනුනහම දැන් හන්දි වලින් ඇටනේ පේන්නේ, අස්තිය තමයි එළියට මතුවෙලා පේන්නේ. නමුත් සමහර අය ඉන්නවනේ වාත්තු කරලා වගේ, මේ අතපය නැමුවට දිගහැරියට ඇට පේන්නේ. එතකොට ඒ වගේ වාත්තු කරපු ශරීරයක් තමයි ප්‍රාර්ථනා කළේ. ඉතින් අමිල අර මීපැණි වෙලෙන්දා, එදා මීපැණි වෙලෙන්ද විකුණලා මහා පුණ්‍ය සංස්කාරයක් රැස් කරගෙන සුගතිය ඉපදිලා දෙව්ලොව ඉපදිලා අපගේ භාග්‍යවතුන් වහන්සේ මනුලව පහළ වෙලා පිරිනිවන් පාල අවුරුදු 215ක් පමණ ගත වෙන තැන ඔන්න දඹදිව තලයේ අග රජු බවට පත් වෙනවා. ඒ ධර්මාශෝක මහාධිරාජයා නන්. එතුමාට මුළු දඹදිවම අග රජ වෙන්න හැකියාව ලැබුණා. ඒ අර පුණ්‍ය සංස්කාරේ උපකාරේ. එතකොට අර එතුමාගේ අග්‍රමහේසිකාව වෙන්න ප්‍රාර්ථනා කරපු අසන්දි මිත්‍රාව කෙනා තමයි අසන්දි මිත්‍රා වෙලා ඉපදින්නේ. අසන්දි මිත්‍රා කියන නම පවා ඇයට ලැබෙන්නේ අසන්දි, සන්දි පේන්නේ කියන අර්ථයෙන්. එතකොට අර මේ සැඩොල් වාදයෙන් නිග්‍රහ කරපු සහෝදරයා ඉන්නවනේ. නමුත් පස්සේ හිත පහද ගත්තනේ. ඒ සැඩොල් වාදයෙන් නිග්‍රහ කරපු සහෝදරයා තමයි ධර්මාශෝක රජතුමාගේ වැඩිමල්ම සහෝදරයාට දාව. ඒ වැඩිමල්ම සහෝදරයා තමයි ධර්මාශෝක රජතුමාගේ පියාවන බින්දුසාර රජතුමාගේ, බින්දුසාර මෞර්ය රජතුමාගේ අභාවයෙන් පස්සේ දඹදිව රාජ්‍යයට පත් වෙන්නේ. එතකොට ඒ රාජ්‍යයට පත් වෙද්දී ඒ මහා සුමන කියන කුමාරයා
එතකොට ඒ සුමන කියන කුමාරයාට සුමනා කියලා අග්‍රමහේෂිකාවක් හිටියා. ඒ සුමනා කියන අග්‍රමහේෂිකාවගේ කුසේ පිළිසිඳගන්නේ අර සැඩොල් වාදයෙන් නිග්‍රහ කළ සහෝදරයා. නමුත් ඒ ඇතිවිච්ච තත්ත්වෙත් එක්ක අශෝක කුමාරයා තමන්ගේ සහෝදරයාව ඝාතනය කරලා රජබවට පත් වෙනවානේ. ඒත් එක්කම අර සුමනා කියන මහේෂිකාව මොකද කරන්නේ? රාජමාලිගාවෙන් පලා යනවා. පලා ගිහිල්ලා සැඟවෙන්නේ සැඩොල් ගමකයි. එතකොට අර සැඩොල් වාදේ නිග්‍රහ කරපු නිසා ඊ කුමාරයා උපදින්නේ කොහෙද? සැඩොල් ගමක. සැඩොල් ගමක ඉපදිලා සැඩොල් ගමේම වාසය කරනවා අවුරුදු 7ක්. අවුරුදු 7ේදී ධර්මයට පැහැදිලා අම්මගෙන් අවසර අරගෙන පැවිදි වෙලා උතුම් අරහත්ත්වේ සාක්ෂාත් කරනවා. මොකද අර ඒ සහෝදරයා ප්‍රාර්ථනා කළේ උතුම් ධර්ම අවබෝධය. එතකොට ඉදා ඒ අවුරුදු 7ේ පුංචි සාමණේරයන් වහන්සේ තමයි නිග්‍රෝධ සාමණේරයන් වහන්සේ උනේ. ධර්මාශෝක රත්තුමාගේ රාජකීය අංගනේ ඉස්සරහින් ගමන් කරද්දී ධර්මාශෝක රත්තුමා සඳළු තලයේ ඉඳලා බලාගෙන හිත පහදවා ගත්තේ මේ පුංචි සාමණේරයන් වහන්සේටයි. අර සංසාරික බන්ධනේ සංසාරික සෙනෙහසත් මතු වුණා එතනදී. ඊළඟ සහෝදරයානේ කිව්වේ මූදෙන් එතරට දාන්න තිබ්බේ කියලා. ඊළඟ සහෝදරයා උනේ දේවානම්පිය තිස්ස රජතුමා. ඒ කියන්නේ අපේ රටේ සමකාලීනව රජබවට පත් උනේ ධර්මාශෝක රත්තුමාගේ අතීත ජන්මේදී සහෝදරයා. ඒ නිසා තමයි ඔබ අහලා ඇති බොහෝ අවස්ථාවලදී මේ මහාවංශෙත් සඳහන් වෙනවා ධර්මාශෝක මහරජතුමාගේ නොදුටු මිතුරා විදිහට හිටියේ දේවානම්පියතිස්ස මහරජතුමා මේ ලංකා රාජ්‍ය පාලනය කළ. මගේ තන ස්වාමීන් වහන්සේ අපිට මහාවංශයේ 20 වෙනි පරිච්ඡේදයෙන් ඊට කලින් පරිච්ඡේදයකට යන්න ගිහිල්ලා බොහොම අපූර්වට ඒ කතාව දැනගන්න දැන කියාගන්න අපිට ඉඩකඩ ලැබුණා. පින්නත් ඔබ දන්නවා අද අපි සාකච්ඡා ආරම්භ කළේ මහාවංශය අපට පාර පෙන්නපු ඒ උතුම් මිහිඳු පුරාටවක පොහොය දිනේ පිළිබඳව. පින්නත් ස්වාමින් වහන්සේ අපි ඒකේ ආරම්භයක් ගද්දි බොහොම ලස්සන දීර්ඝ විස්තරයක් තියෙනවා කතා කරන්න. හරි මාසයි අහගෙන ඉන්න. හැබැයි කාල වේලාව හින්දා අපිට යම් යම් බාධා පැමිණෙනවා මේ කතාව සම්පූර්ණයෙන්ම අහන්න. අපි සඳහන් කරමු පින්නත් ස්වාමින් වහන්සේ කොහොමද අද වගේ පොහොය දිනයක් මේ ඉතිහාසයට එකතු වුණේ කියන කාරණය. ඔව් අමිල. ඉතින් මේ මහාවංශ 20 වෙනි පරිච්ඡේදයේ ඊළඟට සඳහන් වෙන්නේ ඒ අසන්දි මිත්‍රාවගේ කලුරිය කිරීම. අසන්දි මිත්‍රාවට පස්සේ තිස්සාරක්කා නැමැති දුෂ්ට රාජ කන්‍යාව අග්‍රමහේෂිකා තනතුරටපත් වෙනවා. ඊට අවුරුදු 7කට පස්සේ තමයි අපගේ ඊට අවුරුදු 10කට පමණ පස්සේ තමයි ඇත්තටම අවුරුදු 7කට පස්සේ තමයි ධර්මාශෝක මහා අධිරාජයාණන් වහන්සේගේ කලුරිය කිරීම සිදු වෙන්නේ. ඉතින් ඒ ගැන සඳහන් වෙනවා මහා යසස් ඇති ධර්මාශෝක නිරිඳානන් අනිච්ඡාතාව සම්පත්තු සත්ත තින්ස සමයිමි. එතකොට අවුරුදු 37ක් රාජ්‍ය කරලා ධර්මාශෝක මහා අධිරාජයාණන් වහන්සේද අනිත්‍ය ස්වභාවයට පත් වුණා කියලා. එතකොට ධර්මාශෝක මහා අධිරාජයා දඹදිව කලුරිය කරද්දී ලංකාව පාලනය කරන්නේ දේවානම්පියතිස්ස මහරත්තුමා. දේවානම්පියතිස්සෝතු රාජා ධම්ම ගුණී රතු මහා විහාරේ නවකම්මං තථා චේතිය පබ්බති. ඉතින් කියනවා ඒ ධර්ම ගුණේ නියුතු දහම් ගුණෙහි ඇලුණු දහම් ගුණෙහි ඇලී සිටි සත්පුරුෂ ධර්මයේ පිහිටා සිටි දේවානම්පියතිස්ස රජුරු මහා විහාරයේ මිහින්තලේ සෑගිරි විහාරයේ තලුත් වැඩියා කෙරෙව්වා. ථූපාරාමේ නවකම්මන් මේ විදි ථූපාරාමේ හදලා තිබුණේ ථූපාරාමේ තලුත් වැඩියා කළා. ඊට සුදුසු පරිදි අසනු ලබන ප්‍රශ්නයන්ට පිළිතුරු දීමේ දක්ෂ රජුරු දීපප්පසාදක මිහිඳු මහරහතන් වහන්සේගෙන් මෙකරුණ විමසා සිටියා කියනවා.
බලන්න ලස්සන වචන දීපප්පසාදකං තේරං පුච්චි පුච්චිත කෝවිදං. ඒතර කියනවා මේ අර දීපප්පසාදකං තේරං ඒ දීපයම ප්‍රසාදයටපත් කරපු තෙරුන් වහන්සේගෙන් දීපේ කියන්නේ අපේ මේ ලක්දරණී තලයේම පැහැදීමට ලක් කරවපු මිහිඳු මහරහතන් වහන්සේගෙන් මෙහිම ඇහුවා කියනවා. කාරාපිස්සා මහං භන්තේ විහාරේසු බහුවිද ස්වාමීනි මට මෙහි බොහෝ විහාර කරන්න ඕනේ. දැන් මේ වෙදි කරවලා තිබ්බේ ථූපාරාමෙ කරවලා තිබ්බා. ඒ වගේම ජයශ්‍රී මහා බෝධිරාජයන් වහන්සේ රෝපණය කරලා තිබ්බා. ඒ වගේම මහා විහාරයේ කෙරෙව්වා. මිහින්තලේ සෑගිරිය කෙරෙව්වා. ඒතර කියනවා අනේ ස්වාමීනි මට බොහෝ විහාර කරවන්න ඕනේ. පතිත්ත පේසුන් තූපේසු කතං ලච්ඡාමි ධාතුයෝ. ඒ විහාරවල ඉදිකරන ධාතු චෛත්‍යයන් වහන්සේලාට නිදන් කරන්න ධාතුන් වහන්සේලා ලබා ගන්නේ කොහොමද කියලා ඇහුවා. එතකොට මිහිඳු මහරහතන් වහන්සේ උත්තර දෙනවා සම්බුද්ධ පත්තං පූරෙත්වා සම්බුදු රජාණන් වහන්සේගේ පාත්‍රේ පුරෝලා සුමීනී සුමනීනා හටයිද. ඒ සුමන සාමණේරයන් වහන්සේ මෙහිට ධාතුන් වහන්සේලා ගිනාව නොය. චේතිය පබ්බතේ රාජ තපිතා අත්ති ධාතුයෝ. මේ සෑගිරියේ හෙවත් මිහින්තලේ ඒ පාත්‍රයක් පිරෙන්න තියෙන ධාතුන් වහන්සේලා වැඩ ඉන්නවා. ඒතර පාත්‍රයක් පුරවා ධාතුන් වහන්සේලා ගිනාපු කතාව මං හිතන්නේ ඔබට මතක ඇති. අර ථූපාරාමේ තනවන්න ධාතුන් වහන්සේලා ගැන අහපු වෙලේ මිහිඳු මහරහතන් වහන්සේ සුමන සාමණේරයන් වහන්සේ විරිද්දි බලයෙන් පිටත් කරලා හැරියානේ. ඒ අරහත් සුමන සාමණේරයන් වහන්සේ පළමු කොට තමන්ගේ මුත්තණුවන් වූ ධර්මාශෝක මහාධිරාජයා ළඟට ගිහිල්ලා ඉල්ලා සිටියට පස්සේ බුදුරජාණන් වහන්සේ දන් වැළඳු පාත්‍රයේ පුරවලා ධාතුන් වහන්සේලා ලබා දුන්නා. ඊට පස්සේ තමයි මේ ධාතුන් වහන්සේලාත් රැගෙන තවුතිසා පුරවරයට ගිහිල්ලා සක්දෙව් රජුන්ගෙන් ඉල්ලාගන්නේ සක්දෙව් රජු සතුව තිබූ නොවිසුරුණු ධාතුන් වහන්සේලා සත්නම් අතර වැඩ සිටි එක් නමක් වෙන දකුණු අකු ධාතුන් වහන්සේ. ඊට ඔබට මතක ඇති බුදුරජාණන් වහන්සේ සම්බුද්ධ පරිනිර්වාණය වෙන අවස්ථාවේදී සක්දෙව් රජුන්ටනේ කතා කරලා කියන්නේ පතිට්ටිස්සති දේවීන්ද ලංකායන් මම සාසනං දේවීන්ද්‍රය මාගේ ශාසනේ මේ ලක්දිරණේ පිහිටන්නේ. ඒ නිසා ලක්දිරණ ආරක්ෂා කරන්න කියනවනේ. ඔය වචනේ සිහි කරලා ලංකා රාජ්‍යයට සක්දිවිඳුන්ගෙන් ලැබුණු ත්‍යාගය තමයි දකුණු අකු ධාතුන් වහන්සේ. ඒතර ථූපාරාමයක් තනවලා තිබුණා. නමුත් අර සම්බුද්ධ පාත්‍රයේ පුරවලා ගినాපු ධාතුන් වහන්සේලා තිබුණේ මිහිඳු මහරහතන් වහන්සේ ළඟයි. සමහර තැන්වල සඳහන් වෙනවනේ දැන් ථූපාරාමයේ වන්දනා කරන්න හදපු ඇතැම් ගාථාවල තියෙනවා අර පාත්‍රයක් පිරෙන්න තිබ්බ ධාතුන් වහන්සේලා ථූපාරාමයේ තැන්පත් වුණා කියලා. නමුත් ඇත්තම ඉතිහාස කතාව අපි ගත්තොත් මේ මහාවංශ සඳහන් වෙන විදිහට ථූපාරාමයේ තැන්පත් උනේ ඒ පාත්‍රයක් පිරෙන්න ගినాපු ධාතුන් වහන්සේලා නෙවෙයි. ථූපාරාමයේ තැන්පත් උනේ භාග්‍යතුන් වහන්සේගේ දකුණු අකු ධාතුන් වහන්සේ. මින්න දැන් කියනවා පාත්‍රයක් පිරෙන්න ගినాපු ධාතුන් වහන්සේලට වෙච්ච දේ. කියනවා මහ රජතුමනි ඒ ධාතුන් වහන්සේලා මේ චේතිය පබ්බතේ හෙවත් මිහින්තලේ වැඩ ඉන්නවා නොවේ. හත්ති කන්දේ තපිත්වාතා ධාතුයෝ ඉදාහර කියනවා ඇතාගේ පිට වඩා හිඳුවාගෙන ඒ ධාතුන් වහන්සේලා එහෙනම් අරගෙන එන්න කියනවා මෙහෙට. ඒ විදිහට කිව්වහම රජතුමා මොකද කළේ මංගල හස්ති රාජයා මත ධාතුන් වහන්සේලා රැගත් පාත්‍රා ධාතුන් වහන්සේ රැගත් කරඬු වහන්සේ තැන්පත් කරගෙන මොකද කළේ මේ ධාතුන් වහන්සේලා අනුරාධපුරයට වැඩම ගත්තා. වැඩමවගෙන විහාරේ කාරයිත්වාන තාණී යෝජන යෝජනේ ඊට පස්සේ යොදුනක් යොදුනක් ගානේ විහාරයන් කෙරෙව්වා. දැන් බලන්න අපේ පෙරණි රජවරු යොදුනක් යොදුනක් ගානේ විහාරයන් කෙරෙව්වා. ධාතුයෝ තත්ත තූපේසු නිධාපේසී යතාරහං
එතකොට ඒ චෛත්‍යයන් තුල ධාතුන් වහන්සේලා සුදුසු පරිදි තැන්පත් කළා. එතකොට අර පාත්‍රයක් පුරාවට ගినాපු ධාතුන් වහන්සේලාගේ අපේ රටේ යොදුනක් යොදුනක් පාසා චෛත්‍ය හදලා විහාර හදලා ඒ චෛත්‍යවලත් විහාරවලත් ඒ ධාතුන් වහන්සේලා තැන්පත් කළා. ඒ කරලා දැන් ඔබට හිතේවි එහෙනම් සම්බුද්ධ පාත්‍රා ධාතුන් වහන්සේට මොකද වුනේ කියලා. ඉගෙන ඊට පස්සේ තියෙනවා සම්බුද්ධ බුත්ත පත්තන්තු සම්බුදුරජාණන් වහන්සේ දන් වැළඳු පාත්‍රේ. දැන් බලන්න අමිල අපි කොච්චර වාසනාවන්ත ජාතියක්ද. අපිට ජයශ්‍රී මහා බෝධිරාජාණන් වහන්සේ උරුමයි. අපිට පාත්‍රයක් පුරවලා බුදුරජාණන් වහන්සේගේ ධාතුන් වහන්සේලා ලැබුණා. සම්බුදු රජාණන් වහන්සේ දන් වැළඳු පාත්‍රය ලැබුණා. ඒ විතරක් නෙවෙයිනේ වෙනමම ලැබුණනේ. බුදුරජාණන් වහන්සේගේ පිරිනිවීමෙන් ශේෂ වෙච්ච ධාතුන් වහන්සේලාගෙන් අටෙන් එකක් ද්‍රෝණයක් පමණ ධාතුන් වහන්සේලා ස්වර්ණමාලි මහා සෑ රජුන්ගේ වැඩ ඉන්නවා. ඒතර එතන විශාලම ධාතුන් වහන්සේලා කොටස. ඊට පස්සේ ඊට අමතරව තවත් නොයෙක් නොයෙක් අවස්ථාවලදී සම්බුද්ධ ධාතුන් වහන්සේලා කොතරම්නම් අපට උරුම වුණාද? අපගේ භාග්‍යතුන් වහන්සේගේ දකුණු දළදා වහන්සේ වැඩ ඉන්නේ අපේ මාතෘභූමියේ. වම් දළදා වහන්සේ වැඩ ඉන්නේ අපේ මාතෘභූමියේ. ඒ විතරක් නොවේනේ බුදුරජාණන් වහන්සේගේ ශ්‍රී දේහයෙන් ශේෂ වෙච්ච විශාලතම ධාතුන් වහන්සේ. ඒ සම්බුද්ධ ශ්‍රී ලලාට ධාතුන් වහන්සේ වැඩ ඉන්නේ අපේ රටේ. බුදුරජාණන් වහන්සේගේ නිය ධාතුන් වහන්සේ වැඩ ඉන්නේ අපේ රටේ. කොතරම් වාසනාවන්ත රටක්ද මේක. ඉතින් එතකොට සම්බුදුරජාණන් වහන්සේ දන් වැළඳ වූ පාත්‍රේ රාජවත්තු ගරේ සුභේ මනාකොට තැන්පත් කළේ කොහෙද? රාජ භාණ්ඩාගාරේ. මහානීය වස්තුවක් විදිහට සලකලා වෙනම ඒ රාජ භාණ්ඩාගාරේ වෙනම ස්ථානයක් වෙන් කරලා රත්තුමා රාජ මාලිගී වටිනාම වස්තු තැන්පත් කළ මන්දිරේ වඩා හිඳවලා තපෛත්වාන පූජේසී නානා පූජාහි සබ්බදා නිරන්තරයෙන්ම නොයීක් ආකාරයේ පුද පූජාවන් පවත්වමින් රත්තුමා වන්දනා කළා. මෙතනදී අපි මේ විස්තරය කියන්න කල්පනා කරද්දී තව විශේෂයෙන් සඳහන් කළ යුතු දෙයක් තියෙනවා. ඒ තමයි මේ දවස්වල දැඩි නියගෙට අනුරාධපුර පළාත, ඊට පස්සේ පොළොන්නරුව, විශේෂයෙන්ම පොළොන්නරුව ප්‍රදේශයේ රජරට ඉතාමත්ම තදින් රත් වෙනවා. මේ ළඟදී ඔය ඒ පළාතට ගිහිල්ලා ආපු කෙනෙක් මාත් එක්ක කිව්වා, අනේ සාමින්හංස රොටියක් වඩලා එළිය තිබ්බොත් රොටි පුච්චන්න පුළුවන් තරමට රස්නේ කියලා. ඉතින් ඊතරම් තදට පායනවා. දැන් බොහෝ ස්ථානවල වතුර හිඳිලා ගිහිල්ලා, වැව් හිඳිලා ගිහිල්ලා. දැන් මහාවංශ සඳහන් වෙනවා අතීත රජවරු කොහොමද ඒ බඳු අවස්ථාවලදී මුණ දුන්නේ කියලා. ඉතින් ඒකෙදි කරපු දෙයක් තමයි අර දැන් සමහර ඒවා එනවා අමිල කර්ම විපාක විදිහට එන ඒවා. ඒ වගේදී බොහෝ කොට අපිට මැදිහත් වෙන්න අමාරුයි. නමුත් දැන් ස්වභාවික ව්‍යසනයන් විදිහට එන නියගාදීදී අතීත රජවරු මොකද කරන්නේ? සම්බුදු රජාණන් වහන්සේ දන් වැළඳු පාත්‍රය, දැන් රජතුමාගේ වටිනාම වස්තු තැන්පත් කරපු මන්දිරේනේ තැන්පත් කරලා තියෙන්නේ. ඒතර පරම්පරාවෙන් පරම්පරාවට රජතුමාට රාජ්‍යත්වයේ ලබන්න සුදුසු වෙන්න තිබීතු සාධකයක් විදිහට තමයි මේ පාත්‍රා ධාතුන් වහන්සේ ඉදිරියට ගමන් කළේ. ඉදිරියට පාත්‍රා ධාතුන් වහන්සේ රාජ පරම්පරාවෙන් පරම්පරාවට උරුම වුණේ. ඉතින් ඊට පස්සේ දළදා වහන්සේත් එහිම පරම්පරාවෙන් පරම්පරාවට උරුම වුණානේ. ඉතින් සමහර අවස්ථාවලදී සඳහන් වෙනවා මහාවංශේ දැඩි නියක අවස්ථාවලදී තථාගතයන් වහන්සේ දන් වැළඳ වූ පාත්‍රයේට ඉතාමත්ම පිරිසිදු පෙරපු පැන් වඩලා ඒ පැන් රතන සූත්‍රයෙන් පිරිත් කරලා ඒ පිරිත් පැන් ඉහිමින් රජතුමා යද්දී මහා වැසිය දැහැරුණා කියලා. ඉතින් නමුත් ඒ පැරණි රජවරු ඒවට මූණ දෙන්න හැටි. ඉතින් පාත්‍රා ධාතුන් වහන්සේ රාජ පරම්පරාවේ උරුමයක් විදිහට තමයි ඉස්සරහට ආවේ. ඊට පස්සේ කියනවා අප මිහිඳු මහරහතන් වහන්සේ සමීපයේහි ඉසුරුමත් ශස්ත්‍රීය කුලයේ 500ක් කුමාරවරු පැවිදිව වාසය කළ තැනකර වූ විහාරය තමයි
ඉසුරු මුනිය උනේ. ඊට පස්සේ වෛශ්‍යහෙවත් වෙළඳ කුලේ ඉන්නා 500ක් දෙනා මිහිඳු මහරහතන් වහන්සේ සමීපේ පැවිදි වාසය කළ ස්ථානයේ දිව විහාරයට කියන්නේ වෙස්සගිරිය. ඉතින් එහෙනම් මේ ඉසුරු මුනිය වෙස්සගිරිය මේ ඔක්කොම තැන වෙන්නේ කාගේ යුගයේද? දේවානම්පියතිස්ස මහරහතුමාගේ යුගයේ. අපගේ මිහිඳු මහරහතන් වහන්සේ ගැන තව ලස්සන විස්තරයක් මේ ගාථාවේ තියෙනවා. යායා මහා මහින්දේන තීරේන වසිතා ගුහා. යම් යම් තැනක ඒ මිහිඳු මහරහතන් වහන්සේ වැඩවෙසුවාද ඒ තෙරුන් වහන්සේ වැඩ හිටපු ගුහාව. එහෙනම් දැන් මෙච්චර විහාර කරවද්දි මිහිඳු මහරහතන් වහන්සේ වැඩ හිටියේ කොහෙද? ගුහාවක. සපබ්බත විහාරේසු සා මහින්ද ගුහා අහු. ඒ පර්වතයේ තිබ්බ ගුහාවට කිව්වේ මහින්ද ගුහාව කියලායි. දැන් අදටත් මිහිඳු මහරහතන් වහන්සේ වැඩ හිටපු ගුහාව ඒ කුටිය ඔබට වන්දනා කරන්න පුළුවන් පින්වතුනි. ඒ ගුහාව අදටත් තියෙනවා මිහින්තලේ. මිහින්තලේට ගිය වෙලාවක මිහින්තලේ පහලින් තියෙන අම්බස්තල චෛත්‍ය රාජයන්න් වහන්සේ සමීපයේදී කාගෙන් හරි අහන්න මිහිඳු ගුහාව කොහෙද තියෙන්නේ කියලා යන පාර පෙන්වාවි. ඒ සෑගිරි පර්වතයේ එක බෑවුමකට වෙන්න හරි මනාව පිහිටි ගුහාවක්. ඒ මිහිඳු මහරහතන් වහන්සේ භාවනා කරන්න හදපු සයනේ කරන්න හදපු ආසනේ පවා ගල් ආසනේ තාම තියෙනවා. එතකොට ඒ ගුහාවට කියන්නේ මිහිඳු ගුහාව කියලායි. මහා විහාරං පටමං ဒුතියං චේතියෞහයං. පළමුව මහා විහාරයත් ඉස්රෝම ඉදිකලේ මහමෙවුනාවේනේ මහා විහාරේ. දෙවනුව සිදුකලේ මිහින්තලේ චේතියගිරි විහාරේ. තූපාරාමං තු තතියං. තුන්වෙනියට ඉදි උනේ තූපාරාමයයි. තූප පුබ්බංගමං සුභං. ඒ තූපාරාමයේ තමයි ලංකාවේ ඉතාම සුබ වූ මනාව පිහිටි ධර්මය ලංකාවට ලැබුණායින් පසු ඉදි වූ පළමුවෙනි චෛත්‍යය. චතුත්තං තු මහා බෝධි. හතරවෙනි උනේ මොකද්ද? මහා බෝධිය රෝපණය කිරීමයි. පතිට්ඨාන පන මේවච. ඉතින් මහා බෝධිනාංශි පිහිටවාලීම තමයි හතරවෙනි උනේ. තූපට්ඨානීය භූතස්ස පංචමං පනත් සාදුකං. හතරවෙනි උනේ ස්වර්ණමාලී මහා සෑරජුන් පිහිටන තැන මනාකොට සලකුණු කිරීම. ඇයි මහා චේතිය ස්වර්ණමාලී මහා චෛත්‍ය රාජයන් වහන්සේ හදවන තැන මිහිඳු මහරහතන් වහන්සේගේ උපදෙස් මත දේවානම්පියතිස්ස මහරජතුමා ගල් ටැඹක් පිහිටෙවුවනේ. මහා චේතිය ඨානම්හි සිලායූ පස්සචාරුණෝ. මහා සෑය පිහිටන ස්ථානේ ඒ බව සඳහන් කරලා ගල් ටැඹ පිහිටවීම තමයි ඊට පස්සේ උනේ. දැන් අදටත් ඔබට ඒ ගල් ටැඹ දකින්න පුළුවන් අනුරාධපුරේ ස්වර්ණමාලී මහා සෑරජුන් පිහිටි වැඩ ඉන්න ඒ උතුම් පින්බිමට ඔබ යනවා නම් ඒ පින්බිමේ දැන් මේ වෙද්දි ඔය හදලා තියෙනවා වෙනම මාවතක් අමිල. ඒ මාවත තියෙන්නේ ඔය ආබාධිත අයට යන්න. ආබාධිත අයට සෑමලුවට පහසුවෙන් පිවිසෙන්න පාලමක් වගේ හදලා තියෙන තැනක් තියෙනවා. පහසුවෙන්ම දකින්න පුළුවන් ඒක. අන්න ඒ පාලම වගේ තියෙන තැනින් වං අත පැත්තේ මහා සෑයට මුහුණලාලා හිටගත්තොත් වං අත පැත්ත බැලුවහම ඒ වං අත පැත්තේ පිහිටා තිබෙන්නේ ඒ අසිරිමත් වූ මහා සෑය තනවන විස්තරය ඇතුළත් මහා ගල් ටැඹ තියෙනවා. එළාර රත්තුමා ඒ ගල් ටැඹේ තියෙන විස්තරේ හූරලා දැම්ම කියනවනේ. ඒ විනාශය ඒ විදිහටම අදටත් දකින්න පුළුවන්. දැන් බලන්න, ඒ කියන්නේ මේ මහා වංශය කියන්නේ හුදෙක් බොරු ප්‍රලාපයක් නෙවෙයි. පුරාවිද්‍යා සාධක වලින් දැන් මේ කියන මහා ජයශ්‍රී මහා බෝධි රාජයන්න් වහන්සේ තූපාරාමේ ඊට පස්සේ සෑගිරිය මිහිඳු ගුහාව මේ ඔක්කොම අපිට අද දකින්න තියෙනවානේ. පුරාවිද්‍යා සාධක වලින් වංශ කතාව තහවුරු වෙලා. එතකොට මේ මහා වංශ කියන්නේ මේ හුදෙක් ගොතලා හදපු කතා නොවේ. මේ අපගේ සැබෑ ඉතිහාස කතාව. ඊට පස්සේ කියනවා සම්බුද්ධ ගීවා ධාතුස්ස පතිට්ඨාන පන මේවච. සම්බුදු රජාණන් වහන්සේගේ සොඳුරු ශ්‍රීයෙන් යුතු භාග්‍යතුන් වහන්සේගේ ග්‍රීවා ධාතුන් වහන්සේගේ පිහිටීමත් වුණා. ඉස්සර සමනං චට්ටං
තිස්ස වාපින්තු සත්තමං සයවෙනුව කරන ලද්දී ඉසුරුමුණි විහාරයයි. හත්වෙනුව කළේ තිසාවැව පිහිටවීම. එහෙනම් දේවානම් පිරිස රත්තුමා තමයි තිසාවැව හැදුවේ. අට්ටමං පටමං තූපං අටවැනිය හැදුවේ පටමක චේතිය. පටමක චේතිය කියන ස්ථානයේ තමයි මිහිඳු මහරහතන් වහන්සේ ඉස්සරෝම අනුරාධපුරයට වඩිද්දි නගරයට ඉරිදීන වැඩම කරන්නේ. නගර ద్వාරයට එක් කැඳවාගෙන යන ආපු රතේ පිටත් කරලා යවලා පහුවෙන්ද උදේ දානෙට වැඩම කරන්න ඉරිදීන්. ඒ වැඩම කරලා ඒ නගර ద్వාරයේ ළඟ උන්වහන්සේලා ගොඩ බහපු තැන තමයි පටමක චේතිය ඉදිකලේ. නවමං වෙස්සගිරි උහයන් නවවැනිව උනේ වෙස්සගිරියයි. උපාසිකවහයන් රම්මං රම්ය උපාසිකා විහාරයත් තතා හත්තාල්හ කවහයන් ඊට පස්සේ හත්තාල්හක කියන විහාරයත් භික්කුණු පස්සයේ ද්වේමේ යන මෙන්න මේ භික්ෂුණීන් වහන්සේලා වන භික්ෂුණීන් වහන්සේලා සඳහා වන ආරාම දෙක තමයි භික්කුණී පාසුකාරණ භික්ෂුණීන්ගේ පහසුව පිණිස ඊට පස්සේ තැන උනේ. හත්තාල් හක්කේ ඕසරිත්වා භික්ඛුණී නං උපස්සයේ. ඉතින් හත්තාලක භික්ෂුණී සෙනසුනට සියලු භික්ෂුණීන් වහන්සේලා එකතු වෙනවා. ගන්්වාන භික්ඛු සංගේන බත්තග්ග හන කාරණා. ඊට පස්සේ භික්ෂුණීන් වහන්සේලා භික්ෂු සංඝයා පෙරටු කරගෙන දන් පිළිගැනීම යෝග්‍ය පරිදි කරවපු භත්තසාලං සූපහාරං මහාපාලික නාමකං. ඒ මහාපාලී කියන දානශාලාව කෙරෙව්වා. සබ්බූප කරනූපේතං සම්පන්න පරිචාරකං. ඒ උන්වහන්සේලාට වෙන්වෙන්ව වඩින්න පුළුවන් ආකාරයට ආලින්දයක් සකසලා තිබුණා. සංඝයාට අවශ්‍ය ආකාරයෙන් උපකරණත් දානෝපස්ථානයේ නොඑක් සේවක ජනයාත් පිහිටෙව්වා. මේ ඔක්කොම කලේ කවුද? දේවානම්පියතිස්ස රජතුමා. ඒ විතරක් නෙවෙයි, වාර්ෂික භික්ෂුන් වහන්සේලා දහස් නමකට පිරිකර සහිතව පූජා කරන වස් පවාරණ පින්කමක් සිදු කළා. නාගදීපේ ජම්බුකෝල නාගදීපේ දඹකොළ විහාරයත් විහාරම් තම්හි පට්ටනේ. ඒ වගේම කියන්නේ නාගදීපයත් දඹකොළ පටන විහාරයත්, ඒ කියන්නේ ජයශ්‍රී මහ බෝධිනන්සේ වැඩමවපු තැන විහාරයත්, තිස්ස මහා විහාරංච පාචීනාරාම මේවච. තිස්ස මහා විහාරයත් පාචීනාරාමයත් ඉදිකලා. ඉති ඒතානි කම්මානි ලංකා ජන හිතත්තිකෝ. ඉති මේ කටයුතු කරලා ලංකා ජනයාගේ යහපත කැමතිව දේවානම් පිය තිස්සෝසු ලංකින්නෝ පුඤ්ඤපඤ්ඤවා. මහා පිං ඇති මහා නුවණ ඇති දේවානම් පිය තිස්ස රජුරෝ පඨමේ ඒව වස්සම්හි කාරාපේසි ගුණප්පියෝ යාව ජීවෙන්තු නේකානි පුඤ්ඤමානි ආචිනි කියලා සඳහන් වෙනවා. සත්පුරුෂ ගුණයන්ට ආසා කළ නිසා මිහිඳු මහරහතන් වහන්සේ වැඩමෝ පළමුවෙනි අවුරුද්දෙම ওই විහාර හදවන්න පටන් ගත්තා. ඒ රජුරෝ දිවී ඇති තාක් නොඑක් පින්කම් කළා. මේ ලංකා ද්වීපය දේවානම්පියතිස්ස රජුරුවන්ගේ අනසක පැවතුණු කාලයේ ඉතා සමෘද්ධිමත් වුණා. ඒ රජුරෝ ඔය විදිහට වස්සානි චත්තාලි සංසෝ රාජා රජ්‍යකාරයි අවුරුදු 40ක් ලංකා රාජ්‍ය කළා. එතකොට බලන්න අමිල මේ තියෙන විස්තරය අපි බැලුවහම දැන් මං හිතන්නේ අද ධම් සභා මණ්ඩපේ අහන ඔබට හිතෙනවා ඇති, හිතුන නැත්තම් පුදුමයි, අනේ ඒ කාලෙවත් අපිට ඉපදින්න බැරි වුණානේ, ඒ කාලෙවත් මේ ලක් ධරණී තලයේ අනුරාධපුරයේවත් අපි ඉපදුනා නම් මේ සම්බුද්ධා ලම්බන ප්‍රීතියෙන් යුතුව මහා රට සමෘද්ධිමත් වෙලා හතුරු උපද්‍රව නැතුව තිබුණු කාලේ අපගේ අනුබුදු මිහිඳු මහරහතන් වහන්සේව ඇස් දෙකින් දැක දැක බණහා උන්වහන්සේ ළඟ පැවිදි වෙලා ධර්මය අවබෝධ කරන්න තිබ්බ අවස්ථාව අපිට ලැබුණද? අපිට ලැබුණේ නැහැනේ. ඉතින් 40 අවුරුද්දක් රාජ්‍ය කරලා දේවානම් පියතිස්ස මහරජතුමා කලුරිය කළා. තස්සච්චේන තං කණිට්ටෝ. උන්වහන්සේගේ පිරිනිවන් අපවත් කලුරිය කිරීමෙන් පස්සේ කනිෂ්ඨයා වෙච්ච ඊළඟ සහෝදරයා වෙච්ච
උත්තියෝ ඉතු විස්සුක්තෝ රාජපුත්තෝ අපුත්තන්තං රජ්‍යංකාරේසි සාදුකං. දේවානම්පියතිස්ස රජතුමාට පුත්තු හිටපු නැති නිසා සහෝදරයා වෙච්ච උත්තිය රජතුමා මොකද වුනේ, ප්‍රසිද්ධ වූ උත්තිය රජතු උත්තිය කියන සහෝදරයා තමයි දේවානම්පියතිස්ස රජතුමාට පස්සේ රජකමට පත් වුනේ. මහා මහින්දත් තේරෝතු ජින සාසන මුත්තමං පරියත්තිං පටිපත්තිං පටිවේජංච සාදුකං කියනවා. අපගේ මිහිඳු මහරහතන් වහන්සේ පරියාප්ති ප්‍රතිපත්ති ප්‍රතිවේද කියන මේ උතුම් සම්බුද්ධ ශාසනයේ ඉතාමත්ම යහපත් ලෙස මේ ලංකා ධරණීතලයේ පිහිටවලා ලංකා දීපම්හි දීපෙත්වා මේ ලංකා ද්වීපයම බබුලුවලා ලංකා දීපෝ මහා ගනි මුළු මහත් ලංකා ද්වීපයටම මහත් පිලිසරණක් වෙලා ලංකාය සෝ සත්තු කප්පෝ උන්වහන්සේ ලංකාවටම ශාස්ත්‍රූන් වහන්සේ බඳු වුණා. දැන් ලංකාවේ අමිල කිසිම සාමින් වහන්සේ නමක් ගැන සඳහනක් නැහැ. ওই විදිහට ලංකාය සෝ සත්තු කප්පෝ උන්වහන්සේ ලංකාවට ශාස්ත්‍රූන් වහන්සේ බඳු වුණා කියලා සඳහන් වෙනවා. මේ වහද්දි ඇඟ පවා හිරි වැටිලා යනවා. මේ උත්තමයන් වහන්සේගේ ජීවිතේ අපි කොහොමනම් ණය ගියලා ඉවර කරන්නේද? කත්වා ලංකා හිතං බහුං. ඉතින් උන්වහන්සේ ලංකාවට ලොවට යහපත පිණිස බොහෝ කටයුතු සිදු කොට වදාලා. තස්ස උත්තිය රාජස්ස ජය වස්සම්හි අට්ඨමේ. ඉතින් මේ උත්තිය මහ රජතුමාගේ ජයග්‍රාහී 8 රාජ්‍ය වර්ෂයේදී අන්තෝ වස්සං සට්ටි වස්සු චේතිය පබ්බතේ වසං. උන්වහන්සේ උපසම්පදාවෙන් වස් 60ක් සම්පූර්ණ කරලා මිහින්තලේ චේතිය පර්වතේ අර මිහිඳු ගුහාවේ තමයි වාසය කළේ. උපසම්පදාවෙන් අවුරුදු 60ක් කියන්නේ උන්වහන්සේ පැවිදි වුණේ උපසම්පදාව ලැබුවේ අවුරුදු 20දී. ඒත් අවුරුදු 20දී පැවිදි උපසම්පදාව ලැබුවා කියලා කියන්නේ උපසම්පදාවෙන් අවුරුදු 60ක් පිරුණා කියන්නේ අවුරුදු 80යි වයස. උපසම්පදා මාලකයේදීමයි උන්වහන්සේ අරහත්වේ සාක්ෂාත් කළේ. ඉතින් සඳහන් වෙනවා අස්ස යුජ්ජස්ස මාසස්ස සුඛ පක්කට්ඨමේ දිනේ. ඉතින් ඒ වර්ෂයේ වප් මාසයේ පුරපක්ෂයට එන 8 දවසේදී පරිනිබ්බායි තේනේතං දිනං තන්නාමකං අහෝ උන්වහන්සේ පිරිනිවන් පාවදාලා. ඒ ලංකා ද්වීපයටම ඇසක් බඳු මිහිඳු මහරහතන් වහන්සේ පිරිනිවන් පාවදාලේ වප් මාසයේ පුරපක්ෂයේ 8 ඒ කියන්නේ අද වගේ දවසක, අද ඔක්තෝබර් මාසේ 9 අද වගේ වප් මාසයේ පුරපක්ෂයට ආපු 8 දවසක තමයි මිහිඳු මහරහතන් වහන්සේ අනුපාදිශේෂ පරිනිර්වාණ ධාතුවෙන් පිරිනිවන් පවදාලි. දිනං තං නාමකං අහු. ඒ දවස උන්වහන්සේගේ නමින් නම් වුණා කියලා සඳහන් වෙනවා. ඒතර ශ්‍රී මිහිඳු පුර අටවක නමින් ඒ අටවක දිනය මිහිඳු මහරහතන් වහන්සේගේ නමින් නම් වෙනවා. එතකොට ඔබ මොහොතක් හිතලා බලන්න පින්නතුනි, ඉදා දැන් මොනවත්ව නැතුව හිටිය අපිට දැන් අපේ ජීවිතේට ආධ්‍යාත්මික වශයෙන් හැබෑම පිලිසරණක් නැතුව හිටි අපිට, ගස්ගල් වඳිමින් හිටපු අපිට, මේ ලෝකයට දුර්ලභව පහළ වෙන බුදු කෙනෙකුගේ ධර්මය, මේ මහා භද්‍රකල්පේ 4 පහළ වූ ගෞතම බුදුරජාණන් වහන්සේගේ සදහම් දායාදය අරගෙන මේ ලක්දිවට වැඩම වූ උත්තමයන් වහන්සේ, මේ ලක්දිවම මුළුමහත් කසාය වස්ත්‍රයෙන් කහ වස්ත්‍රයෙන් බැබළ වූ මේ ඒ උත්තමයන් වහන්සේ, දැන් අපි මේ අද පොරෝගෙන ඉන්න සිවුර අමිල මිහිඳු මහරහතන් වහන්සේ අපට ගෙනලා දුන්න සිවුරනේ. මිහිඳු මහරහතන් වහන්සේ පිහිට වූ සංඝ පරපුරෙන් තමයි වර්තමානයේ ඒ සංඝ පරපුර පැවතෙන්නේ. දැන් අපි ගත්තොත් දැන් අමරපුර කල්යාණි වංශය ගත්තොත් දැන් ඒ අමරපුර කල්යාණි වංශය ගැන හරි ලස්සන විස්තරයක් තියෙනවා. පොල්වත්තේ බුද්ධදත්ත
මාහිමිපාණන් වහන්සේ ශ්‍රී කල්යාණි වංශයේ නමින් ග්‍රන්ථයක් පවා රචනා කරලා තියෙනවා. උන්වහන්සේ පැහැදිලිව පෙන්නලා දෙනවා මිහිඳු මහරහතන් වහන්සේගේ නාපු සංඝ පරපුර අඛණ්ඩව මේ කල්යාණි වංශය තුල රැකිච්ච හැටි. ඒ කියන්නේ මං හිතන්නේ බොහෝ දෙනෙක් දන්නේ නැහැ කල්යාණි අමරපුරය. අමරපුරය කියලා කියන්නේ බුරුමේ තියෙන එක පළාතක්. අමරපුරේ තියෙනවා කල්යාණි කියලා ප්‍රදේශයක්. ඉතින් කල්යාණි කියන්නේ අමරපුරේ ප්‍රදේශයක් නෙවෙයිනේ. කල්යාණි කියන්නේ ලංකාවේ තියෙන ප්‍රදේශයක් නේ. එක්තරා යුගයකදී බුරුමේ උපසම්පදාව සම්පූර්ණයෙන් නැති වෙලා ඒ යුගයේදී පැරණි යුගයේ මේ මිහිඳු මහරහතන් වහන්සේකින් ආපු උපසම්පදාව අඛණ්ඩව තිබ්බ කාලෙක බුරුම රජතුමා පණිවිඩයක් එවනවා ලංකාවේ රජතුමාට. අනේ අපිට උපසම්පදාව නැති වුණා භික්ෂුන් වහන්සේලා එවන්න කියලා. ඉතින් ලංකාවේ කල්යාණි පුරවරයන් තමයි කල්යාණි සීමාවේ ඒ වැඩ හිටපු භික්ෂුන් වහන්සේලාගෙන් තමයි බුරුමිට උපසම්පදාව ලැබෙන්නේ. එතකොට ඒ උපසම්පදාව ලැබුණු සංඝ පරපුර මිහිඳු මහරහතන් වහන්සේගෙන් අඛණ්ඩව පැවතිච්ච සංඝ පරපුර. ඒ විදිහට පැවතිච්ච සංඝ පරපුරෙන් තමයි බුරුමිට උපසම්පදාව ගෙනියන්නේ. එතන ඒ බුරුමේ අදටත් ඒ බුරුමේ යලිත් උපසම්පදාව පිහිටවපු සීමාව කල්යාණි සීමා නමින් නම් කරලා ඒ රජතුමා ඒ බුරුමේ රජතුමා ලියපු සෙල්ලිපිය අදටත් ඒ සීමාව ළඟ තියෙනවා. එතකොට අපේ රටේ උපසම්පදාව කාලයත් එක්ක නැති වෙලා ගියානේ. ඔය සීතාවක රාජසිංහ රජතුමා භික්ෂුන් වහන්සේලා ඝාතනය කරවීම නිසා මහනුවර යුගයට එද්දි ඒක කාලයක් තිබ්බ උපසම්පදාව නැත්තර නැති වුණා අපේ රටේ. උපසම්පදාව ගෙනෙන්න ඕනේ වුණානේ. එතකොට උපසම්පදාව ගෙනින්න පිටත් කරලා යවුවට පස්සේ සියමෙනුත් උපසම්පදාව ගිනවන්නේ තායිලන්තෙන්. ඒත් එක්ක තව පිරිසක් පිටත් වුණා, තව සාමින්වහන්සේලා පිරිසක්. ඒ පිරිස ගියේ තායිලන්තෙටයි. හැබැයි තායිලන්තෙට යන්න යද්දී මොකද වුනේ, මේ කුණාටුවකට අහු වුණා. කුණාටුවකට අහු වෙලා ගොඩ බැස්සි බුරුමෙට. බුරුමි රජතුමාට සංදේශ දුන්නට පස්සේ බුරුමි රජතුමා ගොඩාක් පැහැදිලා අර මිහිඳු මහරහතන් වහන්සේගෙන් ඒ පැවතිච්ච සංඝ පරපුරෙන් උපසම්පදාව ගෙනිච්ච කල්යාණි නදී සීමාවෙන්ම උපසම්පදාව ලබා දුන්නා. ඒ විදිහට ලැබිච්ච උපසම්පදාව තමයි අමරපුර මහනිකායේ කල්යාණි වංශ පාර්ශවයේ උපසම්පදාව. ඉතින් අමරපුර කල්යාණි වංශ මහනිකාය නමින් හඳුන්වන්නේ ඒ විදිහට අඛණ්ඩව පැවතිච්ච උපසම්පදාව. ඉතින් මේ අපිට සිහි වුණේ අමිල මේ මිහිඳු මහරහතන් වහන්සේගෙන් එදා ලැබිච්ච සිවුර අදටත් උරුමයක් විදිහට මේ ලක් දෙරණේ පිහිටා තිබෙනවා. ඉතින් මොකද වුණේ, ඒ විදිහට ඒ ලැබිච්ච දායාදය ඒ මිහිඳු මහරහතන් වහන්සේ නිසා කසාවතින් මුළු ලක් දෙරණම බැබළුණානේ. ඊට පස්සේ මහාවිහාරයේ තැන වුණා, ජයශ්‍රී මහා බෝධීන් වහන්සේ දායාද වුණා, ථූපාරාමයේ අකුධාතුන් වහන්සේ දායාද වුණා, පාත්‍රයක් පුරෝල බුදුරජාණන් වහන්සේගේ ධාතුන් වහන්සේලා ලැබුණා, බුදුරජාණන් වහන්සේ දන් වැළඳු පාත්‍රා ධාතුන් වහන්සේ ලැබුණා. ඒ කාලේ මිහිඳු මහරහතන් වහන්සේ වැඩ ඉඳිද්දී මිහිඳු මහරහතන් වහන්සේ වැඩ ඉන්නවා කියන සංඥාව පවා පිළිසරණ සහිත බවක් මිනිසුන්ගේ හිතේ ජනිත කරවන්න ඇති. අපි අසරණ නෑ කියන හැඟීමක් මිනිසුන්ගේ හිතේ තිබෙන්න ඇති. හරියට ජීවමාන ශාස්ත්‍රුන් වහන්සේ නමක් ඉන්නවා වගේ හැඟීමක්, හැම තැනම පිරීලා තියෙනවා වගේ හැඟීමක් තියෙන්න ඇති. එතකොට එදා වප්පුර අටවක දවසේ මිහිඳු මහරහතන් වහන්සේ පිරිනිවන් පාද්දි ඒ ජනතාවට කොතරම් තදට ඒක දැනෙන්නේ නැද්ද? ඒ නිසාම කොතරම් ශ්‍රීයකින් යුක්තව, ශ්‍රී විභූතියකින් යුක්තව මිහිඳු මහරහතන් වහන්සේ පිරිනිවන් පාපු දවස එකල සමරන්නේ නැද්ද? නමුත් කාලයත් එක්ක අපිට මේක ගිලිහිලා ගියා. ඉතින් ගුරුදේවයන් වහන්සේ යලිත් මහාවංශයේ සිංහලයට පරිවර්තනය කළ නිසා අපට දැන් යලිත් මෙබඳු සැඟවිච්ච තැන් යලිත් මතුවෙලා මේ විදිහට සමරන්න අවස්ථාව ලැබෙනවා.
සඳහන් වෙනවා නිබ්බුතස්ස මහින්දස්ස අට්ඨමියං දිනේ පන තේන තං දිවසං නාම අට්ඨමියාති සම්මතින් මි අපගේ මිහිඳු මහරහතන් වහන්සේ අටවකදා පිරිනිවන් පෑසේක. එම නිසා ඊ පුර අටවකදා ශ්‍රී මිහිඳු පුර අටවක කියලා සම්මත වුණා. තං සුත්වා උත්තියෝ රාජා. ඔන්න දැන් කියනවා ඊට පස්සේ වෙච්ච දේ. මිහිඳු මහරහතන් වහන්සේගේ පිරිනිවීම අහලා උත්තිය මහරජතුමා ශෝක සල්ල සමප්පිතු ශෝක උලකින් යුත වුණා කියනවා. ශෝක උලක් පපුවේ යනවා වගේ වුණා කියනවා. තමන් වහන්සේගේ පපුවේම ශෝක උලක් යනවා වගේ වුණා කියනවා. උත්තිය රජතුමාට ඒ ශෝකේ බැහැර කරගන්න බැරි වුණා. මොකද වුනේ? ගන්්වාන තේරං වන්දිත්වා. එහෙමම අනුරාධපුරයෙන් පිටත් වෙලා මිහින්තලයට ආවා. අර මිහිඳු ගුහාවේදී තමයි මිහිඳු මහරහතන් වහන්සේ පිරිනුවම් පාන්නේ. ගිහිල්ලා ඒ මිහිඳු ගුහාවේ මිහිඳු මහරහතන් වහන්සේ ළඟට ඇවිල්ලා වන්දනා කරලා කන්දිත්වා බහුදා බහුන් උන්වහන්සේගේ ගුණ කියමින් ශ්‍රී දේහේ ළඟ ගුණ කියමින් රජතුමා හඬා වැළපෙන්න වුණා කියනවා. රජතුමා එහෙම හඬා වැළපුණා නම් ගුණ කිය කිය මේ ලක්දිව වාසය කරපු මිනිස්සු කොතරම් හඬා වැළපෙන්නේ නැද්ද? අපිට මැවල පේනා වගේ පින්නස් ස්වාමීන් වහන්සේ පිළිබඳව මතක් කරද්දි මේ කතාව ආද්දි. ඕ අමිල, එතකොට මේ ලක්දිව ඇසුරු කරගෙන වාසය කරපු දෙව් බඹුන් කොතරම් හඬා වැළපෙන්නේ නැද්ද? නාගීන් කොතරම් හඬා වැළපෙන්නේ නැද්ද? උන්වහන්සේගේ ගුණ කිය කියම මුළු මහත් රටක් වැළපිච්ච දවසාද. ඉතින් කියනවා ඊට පස්සේ වෙච්ච දේ. ආසිත්ත ගන්ධ තේලාය ලහුම් සෝවන්න දෝනියා. ඊට පස්සේ මොකද කළේ? උන්වහන්සේගේ සිරුර රන්දිනක සුවඳ තෙල් පුරවලා මිහිඳු මහරහතන් වහන්සේගේ දේහය තේර දේහං කිපාපෙත්වා. තිරුන් වහන්සේගේ දේහය ඒ රන්දින ඇතුලේ තැන්පත් කරලා තං දෝනින් සාදු පුසිතං ඒ රන්දින හොඳින් වැසුවා කියනවා. එතකොට බලන්න දැන් අපිට ඉතිහාසෙම රන් දෙනක දේහයක් තැන්පත් කරලා ආදාහනය කළා කියලා හමු වෙන්නේ මූලිකව අවස්ථා දෙකකදී. ඒ එක අවස්ථාවක් තමයි අපගේ භාග්‍යවතුන් වහන්සේගේ පිරිනිවීම. අපගේ භාග්‍යවතුන් වහන්සේ පිරිනිවන් පෑවට පස්සේ මල්ල රජදරුවන් රන් දෙනක ඒ ශ්‍රී දේහය තැන්පත් කරලා මල්ල රජදරුවන් ඒ ශ්‍රී දේහය ආදාහනය කිරීම සිදු කළා. ඊට පස්සේ මෙන්න ලංකා ධරණී තලයට අනුබුදු වෙනි වූ මිහිඳු මහරහතන් වහන්සේ පිරිනුවම් පාද්දි මෙන්න රට වැසියෝ එකතු වෙලා රන්දෙනක් හදනවා. රජතුමා රාජ භාණ්ඩාගාරයෙන් රත්තරන් දෙන්න ඇති. මිනිස්සු හඬා වැළපෙමින් රත්තරන් ගෙනත් දෙන්න ඇති. එතකොට ඉබඳු රන් දෙනක් තනවා තමයි මිහිඳු මහරහතන් වහන්සේගේ දේහේ තැන්පත් කළේ. ඊට බලන්න ඇයි එහෙම වුනේ? එහෙම වුනේ ධර්ම දානේ අසිරියයි. මුළු මහත් රටකටම ඇස් දෙකක් බඳ වුණා. මුළු මහත් රටකටම සංසාර බිය දුරු කළා. මුළු මහත් රටකම සෝ තැවුල් පිස දැම්මා. මුළු මහත් රටකටම මහා පිළිසරණක් වුණා. ලංකාදීපෝ මහා ගනි. ලංකාදීපේටම මහත් පිළිසරණක් වුණා. ලංකා යසෝ සත්තු කප්පෝ. ලංකාවට උන්වහන්සේ සාස්ෘන් වහන්සේ බඳුණා. ඒකේ අසිරියමේ. ඉතින් ඒ ඉබඳු රන් දෙනක දේහය තැන්පත් කරලා සුවඳ තෙල් වලින් පුරවලා ඒ රන් දෙනේ පියන හොඳින් වැහුවා. සෝවන්න කූටගාරම්හි තපෙත්වා අලංකතේ. රන්වන් කුලුගේක තබ්බලා මනාව අලංකාර කළා. කූටාගාරං ගාහිත්වා කාරෙන්තෝ සාහු කීලිතං. ඒ කරලා ඒ කූටාගාරය කියන්නේ දෝලාවක් වගේ එකක්. ඒ තැන්පත් කරලා කූටාගාරේ වඩම්මගෙන රන්වන් කූටාගාරේ වඩම්මගෙන සාදුනාද පවත්වමින් මහතාත් ජනෝ ගිහින. දැන් බලන්න මේ පාවිච්චි කරන වචන මහත් වූ ජන ඕඝයකින් යුතුව. ඕඝය කියන්නේ මොකද්ද? සැඩපාර.
ඕගේ කියන්නේ සැඩපහර. එතකොට මහා ජන සැඩපහරකින්, ඒ කියන්නේ මිහිඳු මහරහතන් වහන්සේ පිරිනුවන් පාපු ප්‍රවෘත්ති ඇහෙද්දී ඔබ මොහොතක් හිතන්න අපේ රට කොතරම් කැළඹෙන්නේ නැද්ද? මහා ජන ගංගාවක් ගලන්නේ නැති එදා මිහින්තලේට මහා ජන ගංගාවකින් යුතුව ආගතේන තතෝ තතෝ මහතාච බලෝගේන කාරෙන්තෝ පූජාන පූජනා විදින්. ඉතින් මේ මහා ජන ගංගාවකින් යුතුව ඒ දේහේ වඩම්මද්දී මහතාච බලෝගේන මහත් බලෝගේකින් යුක්තව, ඒ කියන්නේ සේනා සේනාත් ගංගාවක් වගේ හිටපු රාජ සේනාව සම්පූර්ණයෙන් යෙදුනේ, ඒ චතුරාංගනී සේනා සම්පූර්ණයෙන් යෙදුනේ මිහිඳු මහරහතන් වහන්සේට පුද පූජා පවත්වන්නයි. ඒ කියන්නේ අමිල මේ අපේ මුළු රටම එක පෙළට සැරසුනේ මිහිඳු මහරහතන් වහන්සේගේ, ලංකාවට ශාස්ත්‍රූන් වහන්සේ බඳු වූ මිහිඳු මහරහතන් වහන්සේගේ ආදාහනය සිදු කරන්න. එතකොට චතුරාංගනී සේනාවට වෙන දේවල් අමතක වෙලා ගියා. චතුරාංගනී සේනාව මොකද කළේ? චතුරාංගනී සේනාව තනිකරම මිහිඳු මහරහතන් වහන්සේට පූජා පවත්වනු පිණිසම කැප වුණා. කාරින්තෝ පූජනා විදින් නුයික් ආකාරයේ පුද පූජා පවත්වන්න වුණා. අලංකතේන මග්ගේන බහුදා ලංකතං පුරං. මිහින්තලේ ඉඳලා අනුරාධපුරයට එන මාර්ගය ඉතාමත්ම මැනවින් සරසන්නට වුණා. ඒ විතරක් නෙවෙයි, බහුදා ලංකතං පුරං අනුරාධපුරයම ඉතාමත්ම මැනවින් සැරසුවා. ආනයිත්වාන නගරේ චාරිත්වා රාජවීතියෝ. ඊට පස්සේ ඒ විදිහට මුළු අනුරාධපුරයම මලින් සරසන්න ඇති. එතකොට ඒ පළාත්වල දඹකොළ පටුන දක්වාම හිටපු මිනිස්සු මල් අතට අරගෙන අනුරාධපුරයට එන්න ඇති. ඒ අනුරාධපුරයේ වීදියක් පාසා සරසලා ඒ ශ්‍රීදේහය රැගත් ඒ රන් දෙන තැන්පත් වෙච්ච කූටාගාරයේ බඳු රාජකීය දෝලාව සාදුනාද නංවමින් අනුරාධපුරයේ මනාව සැරසූ රාජවීදිවල ඒ රජ වීදියේ ඔස්සේ අනුරාධපුරයට වැඩමලා ප්‍රදක්ෂිනා කළා කියනවා. ඒත් රජ වීදියේ වැඩමුවා කියනවා. එහෙම රජ වීදියේ ඔස්සේ මහා විහාරං ආනිත්වා මහා විහාරයට වැඩමවලා එත් පංචම්භ බාලකේ කූටාගාරං තපාපෙත්වා සත්තාහංසෝ මහීපති. ඒ තිබ්බ පංච අම්බ මාලකේ කූටාගාරේ තැන්පත් කළා. තැන්පත් කරලා ඒ උත්ති රජුරු හත් දවසක් පුරාවට, දවස් එකක් නෙවෙයි දෙකක් නෙවෙයි දවස් හතක් පුරාවට හරියට අපගේ භාග්‍යවතුන් වහන්සේගේ ශ්‍රීදේහයට ඔය විදිහටම මල්ල රටේ රජදරුවෝ දවස් හතක් පූජා පැවැත්තුවා. මොකද කළේ? හත් දවසක් තෝරණත් දජ පුප්පේහි ඒ අවට හාත්පස යොදුනක ප්‍රමාණයක තොරම් බැන්දෙව්වා කියනවා. දජ පචාක එසෙව්වා කියනවා. සුවඳ මලින් සැරසෙව්වා කියනවා. ගන්ධ පුන්න ගටේ හිච්ච පුන් කලස් තිබ්බා කියනවා සුවඳ මලින් නියුතු. විහාරංච සමන්තාච මණ්ඩිහං යෝජනත්තයන්. විහාරයේ අවටත් හාත්පස යොදුනක් පුරාවට ඒ විදිහට සැරසුවා කියනවා. අහු රාජානු භාවේන දීපන්තු සකලං පන. මුළු ලංකාවම රාජානුභාවයෙන් රජතුමාගේ සම්පූර්ණ අනුග්‍රහයෙන් ඔය විදිහට සැරසුවා කියනවා. ආනුභාවේන දේවානං තතේව කාලකතං අහෝ. දෙවියන්ගේ දේවානුභාවේනොත් ඔය විදිහටම අලංකාර වුණා කියනවා. එතකොට දෙවියන්ගේ දේවානුභාවයෙන් පවා මුළු මහත් අනුරාධපුරයේම අලංකృత වුණා. හරියට අපේ භාග්‍යතුන් වහන්සේ පිරිනුවම් පාපු දවස අපිට මතක් වෙනවා. නානා පූජංකාරයිත්වා සත්තාහංසෝ මහීපති. ඔය විදිහට දවස් හතක් පුරාවට ඒ මහ රජතුමා ජනයාද සහිතව මහා පූජා පවත්වලා පුරත්තිම දිසා භාගේ තේරානං බද්දමාලකේ නැගෙනහිර දිසාවට වෙන්න
මිහිදු මහරහතන් වහන්සේගේ ශ්‍රී දේහය ආදාහනය කිරීම සඳහා බද්දමාලක කියන තැනක කාරිත්වා ගන්ධ චිතක ගන්ධ චිතකයේ තැනෙව්වා කියනවා. නිකං චිතකයක් නෙවෙයි මේක. ගන්ධ චිතකයක්. ඒ කියන්නේ සුවඳ දරින් හැදවපු චිතකයක්. සුවඳ සඳින් සඳුන් දරයින් සියලු වර්ගවල සුවඳ එක්කොට තැනවූ චිතකයක්. මහත් ඒ විදිහට සුවඳ ගන්ධ චිතකයේ හැදුවේ කොහෙද? බද්දමාලක කියන තැන. හදලා ශ්‍රී දේහයේ වඩමවාගෙන මහා ථූපං පදක්කින මහාසේ ප්‍රදක්ෂිනා කළා. එකල මහාසේ විදිහට හැඳින්වෙන්නේ මොකක්ද? ථූපාරාමේ. ථූපාරාමේ ප්‍රදක්ෂිනා කරලා කරන්තු තත්ත නිත්වාතං ඒ ආදාහනය කරන ගන්ධ චිතකයේ තියෙන තැනට වඩමවාගෙන ඇවිල්ලා කූටාගාරං මනෝරමං ඒ දේහය රැගත් කූටාගාරය වඩමගෙන ඇවිල්ලා චිතකම්හි තපාපෙත්වා ඒ චිතකයේ උඩ තැන්පත් කළා. සක්කාරං අන්තිමං අකා. ඊට පස්සේ මොකද කළේ? ඒ චිතකයේ උඩ දේහය තැන්පත් කරලා තමයි රන්දෙන පිටින්මයි තැන්පත් කරන්නේ. එහෙම තැන්පත් කරලා සක්කාරං අන්තිමං අකා. අවසන් සත්කාරයේ සිදු කළා කියනවා. ඒ කියන්නේ අවසාන පූජෝත්සවයේ සිදු කළා. ඊට පස්සේ චේතියං චෙත්තකාරේසි ගාහාපෙත්වන ධාතුයෝ. එහෙම අවසාන සත්කාරය කරලා ආදාහනය කළා ශ්‍රී දේහය. ආදාහනය කරලා මොකද කළේ? ධාතුන් වහන්සේලා අඩක් නිදන් කරලා එතන ස්තූපයක් හැදුවා. උපඩ්ඩ ධාතුන් ගාහෙත්වා ඒ ධාතුන් වහන්සේලාගේ ඉතුරු අඩ අරගෙන ඉතුරු භාගය චේතියේ පබ්බතේ පිච්ච කොටසක් වැඩමෙව කොහෙටද? චේතිය පබ්බතේට. චේතිය පබ්බතේ කියන්නේ මිහින්තලේට. සබ්බේ සුච විහාරේසු තූපේකාරේසි ඛත්තියෝ. ඒකල මිහින්තලේට වඩා හිඳවලා ඉතුරු ධාතුන් වහන්සේලාගෙන් සියලු විහාරවල සබ්බේ සුත විහාරේසු ඒ වෙනකොට හදලා තිබ්බ අර යොදුනක් යොදුනක් පාසා හදලා තිබ්බ සියලු විහාරවල තූපේකාරේසි ඛත්තියෝ ඒ රජ කුමාරවරු එකතු වෙලා ස්තූප හැදුවා කියනවා. ඒතර බලන්න අමිල මෙතන තියෙන වැදගත්ම දෙයක් අපේ ජාතියේ තිබ්බ කෘතගුණ සැලකීම. එක තැනක ස්තූප හදන්න තිබ්බනේ. එහෙම කලේ නැහැ. ශාස්ත්‍රුන් වහන්සේගේ ස්තූප යොදුනින් යොදුන හැදුවා කියනවනේ. ඒ ශාස්ත්‍රුන් වහන්සේගේ ස්තූප හැදුවේ යම් අයුරකින්ද ඒ විදිහටම ශාස්ත්‍රුන් වහන්සේගේ ස්තූපයට පැත්තකින් වෙන්න තව පුංචි ස්තූපයක් හදනවා. ලංකාවට ශාස්ත්‍රුන් වහන්සේ බඳු වූ මිහිඳු මහරහතන් වහන්සේට. එකල මිනිස්සු ශාස්ත්‍රුන් වහන්සේට වැඳලා තමන්ට ධර්ම දානේ ලබා දුන්න මිහිඳු මහරහතන් වහන්සේව දෙවනු වඳිනෝ. එහිම පිරිච්ච සංස්කෘතියක් තිබිච්ච ජාතියක් අපි. ඉතින් ඔය විදිහට සඳහන් ඊට පස්සේ සඳහන් වෙනවා ඉසිනෝ දේහ නික්කේප කතට්ඨානං හිතස්සතං. මිහිඳු මහරිෂීන් වහන්සේගේ ශ්‍රී දේහය ආදාහනය කළපු ඒ ස්ථානය එතෙන් පටන් උච්චතේ බහුමානේන උන්වහන්සේට ගෞරව පිණිස ඉසි භූමංගණං ඉති. ඒ ඉසි භූමංගණ කියලා කියනවා මහා ඍෂිවරයන් වහන්සේගේ පොළවේ පිහිටි අංගණය කියන අර්ථයෙන්. ඉසි භූමංගණ කියලා ශ්‍රී දේහය තැන්පත් කරලා තිබ්බ තැනට කියනවා කියනවා. ඊට පස්සේ සඳහන් වෙනවා එතෙන් පටන් මහා විහාරයේ යොදුන් තුනක ප්‍රමාණයක් තුල විසු. මහා විහාරයේ ඉඳලා යොදුන් තුනක කියන්නේ මහා සීමාව තුල විසපු ආර්යයන් වහන්සේලා කලුරිය කළාට පස්සේ උන්වහන්සේලාගේ ශ්‍රී දේහයන් ඒ ප්‍රදේශයේමලු ආදාහනය කළේ. එතකොට ওই විදිහට තමයි මිහිඳු මහරහතන් වහන්සේගේ කලුරිය කිරීම පිළිබඳ විස්තරයේ සඳහන් වෙන්නේ. ඊට පස්සේ මෙතන මේ පරිච්ඡේදය ඉවර වෙන්නේ නැහැ අමිල. මං හිතන්නේ අපිට කාල වේලාව බාධා වෙනවා. ඊට පස්සේ තියෙන්නේ ලංකාවේම ස්ත්‍රීන්ට මහා පිළිසරණක් වෙච්ච සංගමිත්තාවගේ කලුරිය කිරීම ගැනත් පිරිණිවන් පෑම ගැනත් මේ පරිච්ඡේදෙමයි සඳහන් වෙන්නේ. ඉතින් අපි ඔබට ආරාධනා කරනවා මේ මනරම් විස්තර සියල්ල ඇතුළත් වෙන්නේ ශ්‍රේෂ්ඨ උත්තමයන්ගේ පරම්පරා කතාව නමින්
මහාවංශයේ අපගේ ගුරු දේවෝත්තම පින්වත් ලොකු ස්වාමීන් වහන්සේ සරල සිංහලයට පරිවර්තනය කරලා තිනවා. අමිල මේ පොත් වහන්සේ අතට ගත්තාම බිමින් තියන්න හිතෙන්නේ. එච්චර ලස්සනයි මේ අපේ රටේ අපේ ජාතිය අපේ ඉතිහාස කතාව. අපේ සම්බුද්ධ ශාසනයේ ඉතිහාස කතාව. ඔබ මේ වන විට මේ ග්‍රන්ථය පරිශීලනය කරලා නැත්නම් මං හිතන්නේ තවත් ප්‍රමාද වෙන්න එපා පින්වතුනි. ළඟම තියෙන මහමෙවුනාව භවනා අසපු ශාකාවකින්, එහෙමත් නැත්නම් ශ්‍රද්ධා රූපවාහිනියේ පිහිටි කඩුවෙල බෝධිඥාන භවනා අසපුවට ආවොත් ශ්‍රද්ධා රූපවාහිනියට එන අවස්ථාවකදී හරි ඔබට මේ ග්‍රන්ථය ලබා ගන්න පුළුවන්. ඉතින් ඔබ අනිවාර්යෙන් මහාවංශ කියවන්න. ඉතින් මේ මිහිඳු මහරහතන් වහන්සේගේ ඉතාමත්ම අද්භූත ජනක වූ ජීවන ප්‍රවෘතිය තමයි ඒකේ අවසාන කොටස තමයි අපි ශ්‍රවණය කළේ. මොකද උන්වහන්සේගේ ජීවිතය ගැන කියනවා නම් අමිල ඒකට කාල වේලාව ප්‍රමාණවත් නැහැ. ඒ නිසා තමයි අපි තෝරාගත්තේ අද දම් සභා මණ්ඩපේට මිහිඳු මහරහතන් වහන්සේගේ ජීවිතයේ අවසාන කොටස ගැන කතා කරන පරිච්ඡේදය කතා කරන්න. එතකොට ඒ නිසා පින්නතුනි අද ඒ මිහිඳු මහරහතන් වහන්සේගේ පිරිනිවීම සිදු වූ පින්වත් දිනය, පින්බර දිනය. ඉතින් ඒ නිසා අපි කෘතගුණ පූර්වකව සිහි කරමු මිහිඳු මහරහතන් වහන්සේව. මිහිඳු මහරහතන් වහන්සේව කෘතගුණ පූර්වකව සිහි කරමින් අපි සියලු දෙනාම මිහිඳු මහරහතන් වහන්සේට දැන් මේ ඉන්න තැන්වලම ඉඳලා වන්දනා කරමු පින්වතුනි. ඔබ ඉන්න තැන ඉඳගෙන ඔබ පොළවේ දන මඩල් පොළවේ තබලා දැන් වන්දනා කරන්න පින්නතුනි. අපි මේ මොහොතේ මිහිඳු මහරහතන් වහන්සේට වන්දනා කරමු. කවුරුත් ඉන්න තැන්වලම ඉඳලා මේ විදිහට කියන්න. ස්වාමීනි මිහිඳු මහරහතන් වහන්සේ ඔබ වහන්සේ ලක්දිව වාසියෝ අප කෙරෙහි අනුකම්පාවෙන් යුතුව මේ ලක්දිව තලයට යෝන් වියේදීම මහා අනුකම්පාවෙන් යුතුව වැඩමවා වදාළසේක. මිහිඳු මහරහතන් වහන්සේ ඔබ වහන්සේ ලක්දිව වාසියෝ අප සියලු දෙනාට අප ගොයුම් මුනි රජුන්ගේ උතුම් සම්බුදු සසුනේ දායාද කළසේක. ඒ උතුම් ශ්‍රී සද්ධර්මය දායාද කළසේක. ජය ශ්‍රී මහා විජය ශ්‍රී මහා බෝධි රාජයානන් වහන්සේ දායාද කළසේක. පාත්‍රයක් පුරාවට සර්වඥ ධාතුන් වහන්සේලා දායාද කළසේක. සම්බුදු රජාණන් වහන්සේ දන් වැළඳුවා වූ
පාත්‍රධාතුන් වහන්සේ දායාද කළසේක ස්වාමීනී මිහිඳු මහරහතන් වහන්සේ ඔබ වහන්සේ මේ ලක්දිව් තලයම කසාය වස්ත්‍රයෙන් බබලවමින් පිරිසිදු සඟ පරපුර දායාද කළසේක ඔබ වහන්සේ ලංකාවාසී අප සැමහට ශාස්ත්‍රුන් වහන්සේ බඳුවනසේක අනන්ත ගුණ ඇති මිහිඳු මහරහතන් වහන්සේ ඔබ වහන්සේගේ උතුම් සිරිපා කමල් යුග ඔබ වහන්සේ පිරිනිවන් පාවදාලා වූ ශ්‍රී මිහිඳු පුර අටවක පුන් පොහෝ දිනයේදී වන්දනා කරන්නෙමු සාදු සාදු අපගේ වන්දනාව වේවා දෙවනුවද අනුබුදු මිහිඳු මහරහතන් වහන්සේට මම වන්දනා කරමි මාගේ වන්දනාව වේවා තුන් වෙනුවද මිහිඳු මහරහතන් වහන්සේට මම වන්දනා කරමි මාගේ වන්දනාව වේවා සාදු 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 මං හිතන්නේ අද දිනය පිළිබඳව මහාවංශය අපට පාර කිව්වා අපගේ පින්වත් ලොකු ස්වාමීන් වහන්සේ ඉතාමත් පැහැදිලිව සරල සිංහලෙන් අපට තේරුම් ගත හැකි පරිදි මේ මහාවංශය අපට නැවත වතාවක් කියවන්නට ඉඩකඩ උදා කරලා දුන්නා. ඒ නිසාම වන්නට ඒ මිහිඳු මහරහතන් වහන්සේගේ පරිනිර්වාණය පිළිබඳව මේ විදිහට අපිට කතා කරන්නට දම්සභා මණ්ඩපයේ අද ඉඩකඩක් වෙන්නුනා. පින්වත් ස්වාමීන් වහන්ස, මම හිතනවා මුළු ලංකාවම මේ පිළිබඳව අද කරුණු කාරණා සහිතව දැනගත් දිනයක් බවට අද දිනේ පත්වෙන්නට ඇති කියලා අපි විශ්වාස කරනවා. ඒ නිසාම වන්නට අද දිනේ මේ ඔබ ඉගෙනගත් කරුණු කාරණා පරම්පරාවෙන් පරම්පරාවට අරගෙන යමින් මේ උතුම් සිංහල දේශයේ මුල්ම පදිංචි කරවන්නුණු සිංහල ජාතියක් විදිහට ඒ සිංහල ජාතියට නිවර්ද මඟ පෙන්වූ යහපත් සංස්කෘතියක් හදන්නට මඟ පෙන්වූ දැහැමි සංස්කෘතියක් හදන්නට මඟ පෙන්වූ ඒ ගෞතම බුදුරජාණන් වහන්සේගේ උතුම් ශ්‍රී සද්ධර්මය මගේ මව් රටට ලක් රටට දායාද කළ මිහිඳු මහරහතන් වහන්සේව වන්දනා කරන්නට අද දිනේ පටන් ඔබට මා හිතනවා වර්ෂයක් පාසා අද දිනේ තබා ගන්නට පුළුවන් වේයි කියලා. ඒ පිළිබඳව මතක් කරමින් පින්වත් ස්වාමීන් වහන්ස, අපේ අද වැඩසටහනේ අපි කතා කරන්නට යෙදුනේ අවසාන වශයෙන් ධාතු මනසකාරය පිළිබඳව මතක් කරනවා කියලා කිව්වා. පින්වත් ස්වාමීන් වහන්ස, අප ඒ පිළිබඳව සඳහන් කරමින් විරාමයකට යනවද, වැඩසටහන අවසන් කරනවද? මං කාලයත් එක්ක ඔබ වහන්සේට බාර කරන්නට කැමැතියි.
මං හිතන්නේ අපිට කාල වේලාව ඉක්ම ගිහිල්ලා තියෙන නිසා අපි ඊළඟ සතියේ ධාතු මනසිකාරය ගැන විස්තර වශයෙන් කතා කරමු. ඇත්තටම දම් සභා මණ්ඩපයේදී අපි ධාතු මනසිකාරය ගැන අද කතාබස් කරන්න ඉගෙන ගන්න නියමිත වෙලා තිබුණත් මුලදී පුංචි වෙලාවක් මිහිඳු මහරහතන් වහන්සේ ගැන කියලා ධාතු මනසිකාරය ගැන කියා දෙනවා කියලා මේ ධම්මාසනේ ඉඳගත්තට අමිල මිහිඳු මහරහතන් වහන්සේ පිරිනුවන් පාපු දිනේ මිහිඳු මහරහතන් වහන්සේගේ ගුණ නොකියා කොහොම ඉන්නද? નિરાයාසින්ම මිහිඳු මහරහතන් වහන්සේ ගුණමයි කියුනේ. ඉතින් අද දවසේදී මිහිඳු මහරහතන් වහන්සේගේ ගුණ ප්‍රකට වූ ඒ දම් සභා මණ්ඩපයට දායකත්වයේ දැරීමේ දුර්ලභ වාසනාව ලැබුවේ ඔස්ට්‍රේලියාවේ මෙල්බර්න් නුවර පදිංචි ජස්ටින් සහ බෙරිල් වීරසූරිය යන දෙමාපියන් සහ අජිත් පුතණුවන් දීපානි දියණිය මදුකා ලේලිය සහ උදිත බෑනනුවන් ඇතුළු පවුලේ සියලු දෙනායි. ඉතින් මේ සියලු දෙනා මං හිතන්නේ අද විශේෂ අවස්ථාවක් හිමි කරගන්නවා කෘතගුණ සලකන්න. මිහිඳු මහරහතන් වහන්සේට අපි කොතරම් කළත් බෑ. ඒ වුණාට මිහිඳු මහරහතන් වහන්සේගේ ගුණ ගැන කියවිච්ච ජම් සභා මණ්ඩපයට අද දායකත්වයේ දරුවා. ඉතින් අද මේ රැස්කල සීලු පින් පින් කැමති සීලු දෙවියන් බ්‍රහ්මයින් නාගයින් ඉෂ්ට දේවතාවුන් වහන්සේලා අනුමෝදන් වෙත්වා. අනුමෝදන් වී ආයුෂයෙන් වරණයෙන් සැපයෙන් බලයෙන් යසින් වැඩි සුවසීම උතුම් චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරත්වා. සාතු සාතු සාතු. රැස්කල සීලු පුණ්‍ය ධර්මයන් විශේෂයෙන්ම ඒ දම් සභා මණ්ඩපයට දායකත්වයේ දරන ඔස්ට්‍රේලියාවේ මෙල්බර්න් නුවර පජින්චි ජස්ටින් සහ බෙලිල් වීරසූරිය දෙමාපියන් ඇතුළු පවුලේ සියලු දෙනා නමින් මිය පරලව ගිය සියලු නෑහිත මිතුරන් සියලු දෙනාටත් මිය පරලව ගිය මාසික ධර්මදාන සමාජික සමාජිකාවන් සියලු දෙනාටත් අප සියලු දෙනා නමින් මිය පරලව ගිය සැමටත් මේ පින් අනුමෝදන් වී ඉතා සුවසේ පරලව ජීවිත වාසනාවන්ත කරගෙන උතුම් චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කිරීමේ වාසනාව උදා වෙත්වා කියලා අපි පින් අනුමෝදන් කරමු. ඒ වගේම රැස්කල සියලු පුණ්‍ය ධර්මයන් මේ සියලු පින් කරන්න අපට මඟ පෙන්වන අපගේ ගුරු දේවෝත්තම කල්යාණ මිත්‍ර පින්වත් ලොකු ස්වාමින් වහන්සේ සතුටින් අනුමෝදන් වෙත්වා. ගුරු දේවෝත්තම පින්වත් ලොකු ස්වාමින් වහන්සේ මේ පින් අනුමෝදන් වී ඒ වගේම මහමෙවුනා වාසී ලෝවාසී මහා සංගරුවන මේ පින් අනුමෝදන් වී සුවසේම උතුම් චතුරාර්ය සත්‍ය ධර්මයේ අවබෝධ කරත්වා කියලා අපි පින් අනුමෝදන් කරමු. ඒ වගේම විශේෂයෙන් මද දවසේ දම් සභා මණ්ඩපයට දායකත්වයේ දරන ඔස්ට්‍රේලියාවේ මෙල්බර්න් නුවර පදිංචි ජස්ටින් සහ බෙරිල් වීරසූරිය යන දෙමාපියන්ටත් අජිත් පුතණුවන් දීපානි දියණිය මදුකා ලේලිය සහ උදිත බෑනනුවන් ඇතුළු පවුලේ සියලු දෙනාට ඉතා සුවසේම නිදුක් නිරෝගී සුවපත් භාවයේ චිරජීවනයේ පිණිසත් ඉතා සුවසේම උතුම් චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරගෙන සංසාර දුකින් නිදහස් වීම පිණිසත් මේ පින් හේතු වාසනා වෙත්වා කියලා පින් අනුමෝදන් කරමු. ශ්‍රද්ධා නාලිකාවට නොඑක් අයුරින් උපකාර කරන සියලු දෙනාට අපි පින් අනුමෝදන් කරනවා. විශේෂයෙන් අපි සිහිපත් කරනවා තවමත් ඔබට අවස්ථාව තියෙනවා දකුණු පළාතට ශ්‍රද්ධා නාලිකාව දායාද කිරීමේ පින්කමත් එකතු වෙන්න. කවදා හරි දවසක ඔබට සතුට වෙන්න පුළුවන් වෙයි. දකුණු ලකට ශ්‍රද්ධා ලාභේ ලබා දෙන්න අපිත් මුල් වුණා නොවේද කියලා. ඉතින් ඒ විදිහට උපකාර කරන සැමටත් තමන්ගේ ධනෙන් ශ්‍රමයෙන් දැනුමින් උදව් කරන සියලු දෙනාටත් ශ්‍රද්ධා නාලිකාවේ සභාපතිතුමන් හිටපු සභාපතිතුමිය අධ්‍යක්ෂක මණ්ඩලයේ සියලු දෙනා ඇතුළු ශ්‍රද්ධා නාලිකාවේ කාර්ය මණ්ඩලයේ දරුවන් සියලු දෙනාටත් දම් සභා මණ්ඩපේට ඔබ වෙත ගෙන ආ අමිල ඇතුළු ශ්‍රද්ධා නාලිකාවේ කාර්ය මණ්ඩලවල දරුවන් සියලු දෙනාටමත් අප සියලු දෙනාටත් නියගින් පීඩාවට පත්වෙච්ච ජනතාවට උපකාර කරන සියලු දෙනාටත් ඉතා සුවසේ උතුම් චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කිරීමේ දුර්ලභ වූ වාසනාව උදා වේවා. සාදු සාදු සාදු. එසේනම් අද දිනේදී දම් සභා මණ්ඩපයට වැඩම කළ අපගේ පින්වත් ස්වාමීන් වහන්සේටත් අප පුණ්‍ය අනුමෝදනා කරනවා. මේ ගෞතම බුදු සසුන තුළදීම උතුම් වූ චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරගන්නට මේ පුණ්‍ය ධර්මය
උන්වහන්සේට හේතු වාසනා වේවා. සාදු සාදු සාදු. එසේනම් දම්සභා මණ්ඩපයේ අදට හිමි කාලය නිමා කරමින් අපට ඔබගේ නිවසෙන් සමුගෙන යන්නට කාලය ඇවිල්ලා, ලබන ඉරිදා දිනේ සුපුරුදු වේලාවට නැවත අප මුණ ගැහෙමු දම්සභා මණ්ඩපයේ සමගින්. ඔබ සියලු දෙනාටම තෙරුවන් සරණයි. ඒ භාග්‍යවත් වූ අරහත් වූ සම්මා සම්බුදු රජාණන් වහන්සේට අපගේ නමස්කාරය වේවා. නමෝ බුද්ධාය.